ආයිබෝවන් සුබදසනක් වේවා. අද බ්‍රහස්පතින්ද දවස විදින උදෑසන ආරම්භ කරන සූදානම් වෙනවා. විදින උදෑසන තුළ අපි නිරන්තරයෙන් ඔබේ ජීවිතයට යහපත් වූ වැදගත් වූ කරුණු රසක් කතා කරනවා. ඉතින් අද දවසේදීත් අප ඉසිවර අසුපුව ආරම්භ කරන සූදානම් වන්නේ. මොකද හේතුව ඔබ දන්නවා ඉසිවර අසුපුව තුළ ජ්‍යොතිෂ්‍ය නැමැති විෂය හරහා ඔබේ ජීවිතයට යම්කිසි විදිහක බලපෑමක් කරන්න පුළුවන් නම් ඒ බලපෑම කොහොමද සිද්ධ කරන්නේ? විශේෂම විවිධ මාතෘකා තෝරාගෙන ඒ පිළිබඳව ගැඹුරු ලෙස හරවත් ලෙස කතා කරන වැඩසටහන තමයි ඉසිවර අසුපුව. බ්‍රහස්පතින්ද උදෑසන ඔබ විඳින උදෑසන නරඹද්දී මේ විෂය පිළිබඳ උනන්දුවකින් දැනගැනීමේ කැමැත්තෙන් අපේ ඉසිවර අසුපුව නරඹන්න සූදානම් බව අප දන්නවා. ඉතින් වැඩි කතා ඕනේ අද දවසේ කතා කරන්නේ මොකද්ද කියන එකත් මම හඳුන්වලා දෙන්න සූදානම්. මුලින්ම අපි ආරම්භ කරමු ඉසිවර අසුපුව. ඉසිවර අසුපුව තුළ අද දවසේ කතා කරන මාතෘකාව කුමක්ද ඔබට ගැටලුවක් ඇති? විශේෂයෙන්ම හෙට අනිද්දා විවාහ ප්‍රාප්ත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙකුට, එහෙම නැත්නම් විවාහය පිළිබඳව සිහින මවන අනාගත සහකරුවා, අනාගත සහකාරිය කොයි කෙනෙක් වෙයිද, කවර ගණයේ කෙනෙක් වෙයිද, ඔහුගේ චරිත ලක්ෂණ මොනවද, ඇයගේ රූප ස්වභාවය කොහොමද, මේ කියන ප්‍රශ්න සියල්ලක් එක්ක ඔබ මානසික පොර පිටියක කටයුතු කරනවා නම් අද දවසේදී ජන්මපත්‍රය හරහා ඒ ප්‍රශ්නයට විසඳුමක් ලබා ගන්න හැකි බව ඔබට තේරේවි. විශේෂයෙන්ම අද දවසේ අපි කතා කරන බලාපොරොත්තු වන මාතෘකාව වන්නේ අනාගතයේදී ඔබ විවාහ වන්නට බලාපොරොත්තු වන සහකරු හෝ සහකාරිය පිළිබඳව ඔහුගේ හෝ ඇයගේ චරිත ලක්ෂණ, ගති ස්වභාවය, ඔහු කරන රැකියාවේ ස්වභාවය, එහෙම නැත්නම් ඔහු නියැලෙන වෘත්තිමය පරිසරය, මේ වගේ කරුණු කාරණා ජ්‍යොතිෂ්‍ය ඇසින් දකින්න පුළුවන්ද? දකින්නවා නම් කොහොමද දකින්නේ? එහි තිබෙන විද්‍යාත්මක පසුබිම මොකද්ද? මේ කියන කාරණා පිළිබඳව කතා කරන බලාපොරොත්තු මම හිතනවා අද බොහොම සොඳුරු කතා බහක් ගොඩනගා ගන්න පුළුවන් වෙයි. බොහොම ආකර්ෂණීය, ඔබ කැමැත්තක් දක්වන මාතෘකාවක්. ඉතින් මේ පිළිබඳව කවුරුත් හිතනවානේ තමන්ගේ අනාගතය පිළිබඳ හිතද්දී, විශේෂම ඔය නව යෝන් නවදියේ සිටින අය වේවා, විවාහයට බලාපොරොත්තු වෙමින් තරුණ තරුණියන් වේවා, මේ අයගේ හිතය තුළ මෝදුවන ගැටලුවක් තමයි මේක. තමන්ගේ සහකරු සහකාරිය කුමන වර්ගයේ කෙනෙක්, කොයි විදිහේ කෙනෙක් වෙයිද, ජන්මපත්‍රය අනුව ඒ කාරණාව පිළිබඳව අවධානය යොමු කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව කතා කරන බලාපොරොත්තු වෙන මේ පිළිබඳව කතා කරන්න අපි ආරාධනා කරා ප්‍රවීණ ජ්‍යොතිර්වේදී පානදුරේ ප්‍රශාන්ත් මල්විකේ මහත්මයාට. ආයිබෝවන් සුබදස්නක් වේවා. ආයිබෝවන්. හරි, ඔබතුමත් එක්ක මුලින්ම සාකච්ඡාවට ප්‍රවිෂ්ටයක් ගන්නකොට ඔබතුමත් එක්ක මම අපේ වැඩසටහනට පෙර කතා බහ කරද්දී මට තේරිච්ච දෙයක් තමයි මේ අර කිව්වා වගේ තමන්ගේ අනාගතයේදී තමන්ට මුණගැහෙන සහකරු හෝ සහකාරිය පිළිබඳව චරිත ලක්ෂණත් එක්ක මොන වගේ කෙනෙක්ද, අර මම කිව්වා වගේ විවිධ පරාසයන් පිළිබඳව කතා කරන්න පුළුවන් කියන බව. මුලින්ම ඔබතුමාගේ විග්‍රහයට මම එන්න කැමතියි. මොකද හේතුව දැන් ජ්‍යොතිෂ්‍යමය ඇසින් බලද්දී ඔබතුමා මේ පිළිබඳව විද්වතෙක් විදිහට මට පැහැදිලි කරන්න කොහොමද මේ විදිහේ කාරණා පිළිබඳ අවධානය යොමු කරනවා නම් කේන්ද්‍රයට අවධානය යොමු කිරීමේදී මොන වගේ දේවල් පිළිබඳවද මුලින්ම ජ්‍යොතිර්වේදියෙක් විදිහට සැලකිලිමත් වෙන්නේ? ආයුබෝවන්, ඔබ සැමට සුබ දවසක්. ඇත්ත වශයෙන්ම අපි කේන්ද්‍රයක් දිහා බලනකොට ඔබගේ සහකරු, එහෙම නැත්නම් සහකාරිය පිළිබඳව යම්කිසි විග්‍රහයක් ලබා ගන්නට අත්‍යවශ්‍ය වෙන ප්‍රධාන සාධකය තමයි කේන්ද්‍රයේ හත්වෙනි කොටුව. හත්වෙනි කොටුව. මේ හත්වෙනි කොටුවෙන් තමයි පෙන්වන්නේ උපස්තම්භක වෙන කර්මය. තමන්ට ජීවිතයේ සහයෝගය දක්වන්නට උපකාරක වෙන ධර්මතා. දැන් මේ හත්වෙනි කොටුව නියෝජනය වෙන තැන සිට අපි හත්වෙනි කොටුවෙන් බැලුවම හත්වෙනි කොටුව ලග්නේ වශයෙන් සලකන්නට ඕන. විවාහන සහකරු පිළිබඳ අවබෝධයක් ගන්නට නම්. එහෙනම් කේන්ද්‍රය අපි අනිත් පැත්තට හැරුවම හත්වෙනි කොටුව උඩ කොටුවට වෙනවා. එතකොට හත්වෙනි කොටුවෙන් පෙන්වන සහකරුගේ ස්වරූපය සහ මානසික ස්වභාවය, හත්වෙනි කොටුවෙන් දෙවෙනි කොටුවට නැත්තම් අටවෙනි කොටුවෙන් පෙන්වනවා සහකරුගේ පැවැත්ම පිළිබඳව. එතකොට ඇත්තටම සහකරුගේ පැවැත්ම ඔබගේ විවාහ ජීවිතයේ අභ්‍යන්තරයේ කියවෙන කැඩපතක්. දැන් එතකොට කේන්ද්‍රයේ පළවෙනි කොටුවෙන් අටවෙනි කොටුවෙන් තමයි කියවෙන්නේ. අපි දැන් ඔබගේ සාමාන්‍ය කේන්ද්‍රය ගත්තොත් ඔබගේ ලග්න කොටුවෙන් අටවෙනි කොටුවෙන් තමයි ඔබගේ මානසික අභ්‍යන්තරික ගුණය කියවෙන්නේ. ඒකෙම තමයි සහකරුගේ පැවැත්ම කියවෙන්නේ, තමන්ට උපස්තම්භක වෙන කෙනාගේ මේ පැවැත්ම. නවවෙනි කොටුවෙන් කියවෙන ඔහුගේ සංසාරික පුරුදු, ඔහුගේ පුරුදු. දහවෙනි කොටුවෙන් කියවෙන ඔහුගේ තියෙන හදවතේ තියෙන ගුණය,
ඔහු කොමන ගුණවන්ත පුද්ගලෙක්ද කියන එක. 11 වෙනි කොටුවෙන් කියවෙනවා ඔහුගේ රසාත්මක ස්වභාවය. ඔබගේ කේන්ද්‍රය 11 වෙනි කොටුවෙන් ඔහුගේ කේන්ද්‍රයේ රසාත්මක ස්වභාවය කියනවා. නෝ ඒක මට පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ. දැන් මගේ කොටුවේ 7 වෙනි කොටුව හෝ ඊට පස්සේ තියෙන කොටුවල තිබෙන ග්‍රහයන් අනුව කොහොමද තවත් කෙනෙක් පිළිබඳව ඒ විග්‍රහයට එන්නේ? ඒ ග්‍රහ බලපෑම් එක්ක එහෙම නැත්නම් ඒ ග්‍රහ පිහිටීමත් එක්ක ඒ විග්‍රහය කරද්දී ඔබතුමා හෝ වෙනත් ජ්‍යොතිර්වේදියෙක් භාවිතා කරන ක්‍රමවේදය මොකද්ද? ඇත්ත වශයෙන්ම මේ ජ්‍යොතිෂ ශාස්ත්‍රය තුලින් පුළුවන් කෙනෙක්ගේ ඔබ පිළිබඳව පමණක් නෙමෙයි ඔබගේ පරිසරය පිළිබඳව ඔබට ජීවිතේ ලැබෙන සහකරු සහ හෝ සහකාරිය ඔබ කරන කියන ක්‍රියාකාරකම් වලට අන්‍යයෙන් ලැබෙන උපකාරක ධර්මතා ඔබ කරන වෘත්තිමය ශාස්ත්‍රය ඔබ කරන වෘත්තිමය ශාස්ත්‍රයේ තියෙන සැබෑ හැකියාව ඔබට ඔබගේ සහජ කෞශල්‍යතාවයන් ඔබට ගේදුරු සම්පත් ලැබීමේ වාසනා ගුණ ඔබගේ රසයන් ශෘංගාරාත්මක රසය ඒ වගේම ඔබට තියෙන බාහිර සතුරු බලවේග ඔබගේ තියෙන අධ්‍යාපනික උසස් අධ්‍යාපනික හැකියාවන් ඔබගේ වෘත්තිමය ස්වභාවය ඒ විතරක් නෙමෙයි ඔබගේ ලැබීම් ස්වභාවය ඔබ මුදල් උපයන කරන උපයන මාර්ග ඔබ රසයෙන් විඳින මාර්ග ඒ වගේම ඔබගේ ජීවිතය වැය කරන ආකාරය ඔය සෑම දෙයක්ම ඇත්තටම කියනවනම් පැහැදිලි ලෙසම කියන්න පුළුවන්. ඔය එකදී අර අපිට පැහැදිලි වෙන්නේ කේන්ද්‍රය කියන්නේ තමන්ගේ ජීවිතයේ කැඩපතක් බඳුයිනේ. එතකොට දැන් ඒක කොහොමද තවත් කෙනෙක් පිළිබඳව විග්‍රහය කරන්නේ? එහෙමද තවත් කෙනෙක් පිළිබඳව දකින්න කොහොමද තමන්ගේ කේන්ද්‍රය භාවිත කරන්නේ? ඔබගේ ජීවිතයේ කැඩපත කේන්ද්‍රය නම් ඔබගේ කැඩපත ලස්සනට තියන්නට බාහිර පරිසරය උපකාර වෙනවා. බාහිර හේතු සාධක සහ උපස්තම්භක වෙන දේවල් සහයෝගය දක්වන දේවල් උපකාර වෙනවා. දැන් ඔබ අද ওই තත්ත්වයේ ඉන්නේ ඔබට කී දෙනෙක් උදව් කරද්ද ඔයතනට එන්නේ? එනම් බාහිර පරිසරය ඔබට උදව් උපකාරලා තියෙන බාහිර පුද්ගලයන්ගේ උපකාරය ඔබට අවශ්‍ය වෙනවා. ඔබට පමණක් නෙවෙයි අපි කාටත් එහෙමයි. එසේනම් ඒ සෑම දෙයක්ම කේන්ද්‍රයක් තුළින් දැකීන්නට හැකි විය යුතුයි. නැතිනම් ඒ දේ කරන්නට බෑ. සමහර අයට බාහිර උපකාරය නැතිවීම නිසා තමන්ගේ සහජ කුසලතාවයන් සහ කෞශලතාවයන් තමන්ගේ අවංක බව තමන්ගේ නිවැරදිතාවය ඒ කොතරම් දුර ශක්තිමත් කරගත්තත් උපකාරක ධර්මතාවයන් කියන එක හීනත්වයට පත් වුණත් තමන්ගේ ජීවිතේ සාර්ථකව ගෙනියන්නට බෑ. ඒක තමයි ඇත්ත තත්ත්වය. මේ නිසා තමන්ගේ නිතරම කේන්ද්‍රයක ඇත්තම කියනවා ෆවුන්ඩේෂන් එක අත්‍යවාරම වෙන්නේ කේන්ද්‍රය 7 වෙනි කොටුව. තමන්ගේ ජීවිතයේ අත්‍යවාරම තමයි කේන්ද්‍රය 7 වෙනි කොටුවෙන් පෙන්වන්නේ. අපි ගේක අත්‍යවාරම වගේ ඔබගේ අත්‍යවාරම තමයි 7 වෙනි කොටුව. ඒ කියන්නේ 7 වෙනි කොටුවෙන් තමයි උපස්තම්භක වෙන දේ ඔබට සහයෝගය දක්වන දේ පෙන්වන්නේ. එහෙනම් මේ සහයෝගීතාවයේ කියන ස්ථානයේ ඊටාම වැදගත් කේන්ද්‍රයක. ඔව්. ඉතින් ඒ ස්ථානීය බලය අනුව තමයි ඔබට ලැබෙන සහකරුගේ ස්වභාව ගතිගුණ ඔබ ජීවිතේ සාර්ථකත්වයට පත් වෙන ආකාරය අවබෝධ කරගන්නේ. හැබැයි විශේෂයෙන් මතක තියාගන්න ඕන ඒ සමගින්ම බලන්න ඕන ඔබ ගත කරන දසා කාලය. ඔබ කරන ගත කරන දසා කාලයයි ඔබගේ කේන්ද්‍රය 7 වෙනි තියෙන බල දුබලකම් අනුව තමයි ඔබ ජීවිතේ සාර්ථක ජීවිතයක් ගත කර හැකි වාසනාවන්ත කාල පරිච්ඡේදයක්ද නැත්නම් අවාසනාවන්ත කාල පරිච්ඡේදයක්ද කියන එක අපි නිර්ණය කරගන්නේ. හරි දැන් ඔබතුමා ඔතන ජන්ම පත්‍ර කීපයක් ගෙනල්ලා තිබෙනවා. අද දවසේ මේ විදිහට ජන්ම පත්‍ර ගෙනීමේ බලාපොරොත්තු මොකද්ද? ඇත්ත වශයෙන්ම මම මේ ජන්ම පත්‍ර ගෙනාවේ විවාහ වාසනා ගුණය අහිමි වෙච්ච කීප දෙනෙක්ගේ ජන්ම පත්‍ර තමයි මම අරගෙන ආවේ. ඒ වාසනා ගුණය කියන එක ඇත්තටම තේරුම මතක තියාගන්න ඕන ඔබ කර්මානුරූපව කුමන තත්ත්වයක හිටියත් කුමන තරාතිරමක හිටියත් කුමන ස්වභාවයක හිටියත් ඔබට සංසාරගතව ඒ වාසනා ගුණය ඔබට අහිමි නා. ඔව් ඒක අහිමි වෙන්න හේතුව මොකක්ද කියන එක මම හිතනවා හුඟ දෙනෙකුට ගැටලුවක් වෙන්න ඉඩ තියෙනවා. මොකද හේතුව දැන් ඔබතුමා අර කිව්ව වගේ සැප සම්පත් මිල මුදල් යාන වාහන මේ සියල්ලක් තියෙනවා. නමුත් විවාහ වාසනාව කියන එක නැහැ. හුඟක් වෙලාවට අපි සමාජය තුළ දකින්න දෙයක් මේක. සමහර විට කෝටි ප්‍රකෝටි ගණන් හම්බ කරන උදවිය ඉන්න. නමුත් සමහර අවස්ථාවලදී සාර්ථක විවාහ ජීවිතයක් ගත කරන්න අවශ්‍ය කරන ඒ ශක්තිය උන්ට නැහැ. මේකට මොකද්ද ඔබතුමා ඔය කියන කර්ම විපාක දීම බලපෑමක් සිද්ධ කරනවා නම් කොහොමද ඒක මොන විදිහේ ස්වභාවයකින්ද වෙන්නේ? ඇයි එහෙම වෙනවා නම් වෙන්නේ? ඇත්ත වශයෙන්ම මූලික දෝෂ හතරක් තියෙනවා. මම මීට පෙර ආතුවත් මෙතනදී කතා කරලා තියෙනවා. නැවතවතාවක් කෙටි මතක් කිරීමක් කරන්නම්. ලග්නය තුලින් සංසාරගත දෝෂ පෙන්නනවා. කේන්ද්‍රයේ සිව්වෙනි කොටුවෙන් තමන්ගේ ගෘහ වාසනා ශක්ති වාසනා ගුණ පෙන්නනවා. දැන් ඔබ දැකලා ඇති සමහර අය ඉන්න ඕනතරම් මිල මුදල් ලුපේනවා. නමුත් ඉන්න ගියක් දොරක් නැහැ. තවත් අය ඉන්නවා අපි දන්න හොඳ පෞල් පසුබිමක් තියෙනවා. හොඳ රූප සෞන්දර්යයක් තියෙනවා. හොඳ දැනුගත්කම් තියෙනවා. නමුත් Tamanta විවාහයක් නැහැ. තවත් අය ඉන්නව හොඳට සහතික මිටි ගණන් තියෙනවා. නමුත් Tamanta මේ රස්සාවක් නැහැ. ඔය කිසිම සුසුකමක් නැති අය බොහොම සාර්ථකව රැකියාවන් කරන අය ඉන්නවා. විවාහ වාසනා ගුණ තියෙන අය ඉන්නවා. ගෘහ වාසනා ශක්ති තියෙන අය ඉන්නවා. ඒක බලන්නේ 1 4 7 10 කියන ස්ථානවලින්. ඔක ප්‍රධාන චතුරස්‍රයේ. ඒ ප්‍රධාන චතුරස්‍රයේ කෙනෙක් ඉතා බලවත් වෙන්නට ඕන කෙනෙක්ගේ ජීවිතයක් සාර්ථකත්වයට පත් වෙන්නට නම්. ඒක තමයි ඇත්ත தත්ත්වය. මේ නිසා අපි ඇත්තටම බැලුවොත් එහෙම දැන් මේ කේන්ද්‍රය ගත්තොත් මේ අපි ගත්තොත් මෙයා නම් මේ එතරම් වයසක් නැහැ. මේ කවුද කියලා අපි සමගමන සඳහන් කරන්න නැහැ. කිසිවක් නැහැ. මේ 1996 අවුරුද්දේ මාර්තු මාසයේ ඉපදිච්ච දරුවෙක්ගේ කේන්ද්‍රයක්.
මේ කේන්ද්‍රයේ ගත්තම මේ හත්වෙනි කොටුව අධිපතියා විදිහට පෙන්නන මේ රවි ග්‍රහය ඔබට පේනවා ඇති මේ කේන්ද්‍රයේ මේ දෙවෙනි කොටුවේ ඉන්නවා ඒ සමගින්ම කුජ ශනි සහ බුධ කියන ග්‍රහයෝ ඉන්නවා මෙන්න මේ පීඨීම් නෙදනකොට ඉතා පැහැදිලිව පේනවා මේ හත්වෙනි කොටුව අධිපතියා විසින් කුජ ශනි සහ බුධ කියන ග්‍රහයින් අස්තත්වෙට නැත්තම් පීඩාවට පත් කරලා තියෙනවා ඒ වගේම විවාහයේ පැවැත්ම කියවෙන තැන රාහු සම්බන්ධ වෙලා ඉන්නවා මෙහෙම පීඨීමක් මේ කතා කරන මට ආවත් අහන් ඉන්න ඔබට ආවත් මේ දරුවට ආවත් ආනිසංශ එකයි මෙහෙම ආම තමන්ට ජීවිතය තුළ ඒ ලෞකික තමන්ගේ විවාහ වාසනා ගුණය කියන එකේ දුර්වලතාවයක් තියෙනවා තමයි පැහැදිලිව දුර්වලතාවයක් කියලා කියන පුතුම මොන විදිහට අදහස් කරන්න එක ඇත්තටම මේ වගේට විවාහ ජීවිතය ගෙනියන්නට තරම් සුදුසු මානසික ස්වභාවයක ඒ තමන් විවාහන සහකරුට නැහැ එහෙම මානසික ස්වභාවයක් යාට නැහැ මොකද විවාහ ජීවිතයේ අභ්‍යන්තරික ගුණය පෙන්වන්නේ කේන්ද්‍රයේ දෙවෙනි කොටුවෙන් විවාහ ජීවිතයේ පැවැත්ම පෙන්වන්නේ කේන්ද්‍රයේ අටවෙනි කොටුවෙන් ඒ ස්ථානීය බලය අත්‍යවශ්‍යම දුර්වල වුණොත් ඒ පුද්ගලයාට පැවැත්මයි වාසනා ගුණයයි කියන එක අභ්‍යන්තරික ගුණයයි කියන ඒවා දුර්ලභත්වයට පත් වුණොත් ඒ කෙනාට සාර්ථක ගෘහ ජීවිතයක් අත්‍යවශ්‍යම විවාහ ජීවිතයක් ගත කිරීමේ වාසනා ශක්තිය වාසනා මහිමය ඇති කරන්නේ ඒක කාටවත් වළක්වන්න බෑ මේ මට වුණත් එහෙමයි අහන් ඉන්න ඔබට වුණත් එච්චරයි හරි අපි තවත් කතා කරමු විශේෂයෙන්ම අර චරිත ලක්ෂණ පිළිබඳව කතා කරද්දී කෙනෙකුට කොහොම කෙනෙක් මුණ ගැහෙයිද එහෙම නැත්නම් තමන්ගේ අනාගත සහකරු හෝ සහකාරියගේ තිබෙන චරිත ලක්ෂණ විදිහට ගත්තහම මොනවද හැසිරීම ගතිගුණ ඊට පස්සේ රූප ස්වභාවය මේ කියන කාරණා පිළිබඳව කොහොමද සැලකිල්ලක් දක්වන්නේ මේ ජන්මපත් ආරා කියන බව කතා කරන්න සූදානම් අනාගත විවාහ සහකරු එහෙම නැත්නම් අනාගත විවාහ සහකාරිය පිළිබඳව විග්‍රහයක් අද දවසේදී අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ කියන්නේ සමස්තයක් විදිහට අරගෙන අපි කතා කරනවා විශේෂයෙන්ම ජන්ම පාත්‍රය අනුව කොහොමද Tamanට ලැබෙන ආදරණීය බිරිඳ එහෙම නැත්නම් ආදරණීය ස්වාමි පුරුෂයා මොන වගේ කෙනෙක් වෙයිද මොන වගේ ගති ස්වභාවයක් තියෙන කෙනෙක් වෙයිද චරිත ස්වභාවයත් එක්ක ගත්තාම පෞල් ජීවිතයේ ගත කරද්දී කොහොමද බලපාන්න වෙන ගැටලු මේ කියන කාරණා පිළිබඳව ඔබේ ජන්ම පත්‍රයත් එක්ක සංසන්දනය කරන්නේ කොහොමද කියන බව තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබතුමාට යොමු කරන ඊළඟ ප්‍රශ්නය දැන් අපි හිතමු උදාහරණයක් විතර මාව ගමුකෝ දැන් මගේ ජන්ම පත්‍රය දිහා බලලා ජ්‍යොතිර්වේදියෙකුට කියන්න පුළුවන්ද මට ලැබෙන බිරිඳ මෙන්න මේ විදිහේ චරිත ස්වභාවයක් තියෙන කෙනෙක් මෙයාගේ රූප ස්වභාවය මෙන්න මේ වගේ රැකියාවක් කරනවා කරන්නේ මෙන්න මේ වේ රැකියාවක් මේ විදිහට කොහොමද කියන්නේ මගේ ජන්මපත්‍රයේ ඒ කොටු 12 ඉන්න ග්‍රහයින් සමග විග්‍රහයක නිරත වෙලා කොහොමද ඔබතුමා ඒ විදිහ විග්‍රහයක් කරනවා නම් කරන්නේ ඇත්ත වශයෙන්ම ඒ සඳහා කරන විශේෂ වැඩපිළිවෙලක් තියෙනවා ජ්‍යොතිෂ ශාස්ත්‍රය තුල දැන් මං හිතන්නේ මං සමීප දර්ශනයකින් කේන්සර් සටහනක් ඔබට පෙන්වන්නම් දැන් මේ කේන්සර් සටහනේ ඔබට පේනවා ඇති මේ හත්වෙනි කොටුව මේ හත්වෙනි කුටුවේ තියෙනවා මධ්‍ය අංශකයක්. මේ හත්වෙනි කුටුවේ මධ්‍ය අංශකයක් තියෙනවා. මේ මධ්‍ය අංශකය ලග්නය කොට සලකලා නැවත කේන්ද්‍රයක් නිර්මාණය කරන්න පුළුවන්. මෙන්න මේ කේන්ද්‍ර නිර්මාණය තුළ අපි නැවතත් ග්‍රහ පිහිටීම් සකස් කරගන්නවා. ඒකේ දෙනවා 10 වෙනි භවංශකේ මේ තියෙන විදිහට වඩා වෙනස් විදිහකට යටින් ඉඳන. ඒ යමුණාට පස්සේ අපි ඒ ග්‍රහයන් මේ ආකාරයට පිහිටවා ගන්නවා ඒ ස්ථානය තුළ. පිහිටුවාගෙන ඒ පිළිබඳව අවබෝධයක් ගන්න පුළුවන්. එතනදී වඩා චරිතවත් වෙන ග්‍රහය. දැන් අපි මේ කේන්ද්‍රය ගත්තොත් මේ කේන්ද්‍රී මේ මහත්මේ චරිතවත් වෙලා තියෙන්නේ බුදගෙන්. ඊටාම හොඳ තියුණු බුද්ධියක් තියෙනවා. බුද්ධ චරිතයක්. මේ බුද්ධ චරිතයේ තියෙන ගුණය තමයි තමන්ට ඕනෑම කෙනෙකුගේ ඕනෑම පරිසරයකට ජීවත් වෙන දන්නවා. හැබැයි මේ මහත්මේ කේන්ද්‍රය බැලුවොත් එීම පැහැදිලිව කර්ම විභාග දෝෂයකුත් පවතිනවා.
අපි කලින් කතා කරලා හිටියා මේ ජන්ම පත්‍රයට අනුව කොහොමද තමන්ට ලැබෙන සහකරු සහකාරියගේ චරිත ලක්ෂණ ගති ස්වභාවය රූප ස්වභාවය මේ කියන කාරණා පිළිබඳව අවබෝධ කරගන්නේ කියන එක. දැන් ඔබතුමා ජන්ම පත්‍රයක් අතට අරගෙන කතා කරන සූදානම වෙනවා. මට පැහැදිලි කරගන්න ඕනේ දැන් ඔය ජන්ම පත්‍රය අනුව කොහොමද ඔය මම කතා කරපු විග්‍රහය කරනවා නම් කරන්නේ. දැන් ඇත්තටම මේකේ ඉන්ද්‍රිය ඔබට පේන ඇති මේ හත්වෙනි කොටුවේ මධ්‍ය ලක්ෂණ තමයි අපි විවාහ සහකරු පිළිබඳව නිගමනයකට නැත්තම් අවබෝධයකට එන්නේ. මේ හත්වෙනි කොටුවේ මධ්‍ය ලක්ෂයේ ලග්නය කොට සලකලා නැවතත් මේ ආකාරම ග්‍රහපීඨියම සකස් කරගන්න පුළුවන්. ඔව්. හැබැයි එවිට මතක තියාගන්න මේ තියෙන ග්‍රහපීඨියම් වලට වඩා වෙනස් අගයක් එන්නේ. මේ සිව්වෙනි කොටුව සහ මේ 10 වෙනි කොටුව වෙනස් වෙනවා එවිට. ඒතරම් ඒකට අපි කියනවා විවාහ වාසනා ගුණය පිළිබඳව නිර්ණය කරන තමන්ගේ උපස්තම්භක කර්ම ශක්තිය පිළිබඳව අවබෝධ කරගන්න කේන්ද්‍ර රටාවක් ඒක. මෙතනදී මේ ග්‍රහපීඨියම් අනුව මේ මහත්මිය නම් ඉතා පැහැදිලිව පෙන්නන බුද්ධ චරිතයක් බව. නමුත් මෙතනදී ඔබට පේන ඇති මේ කේන්ද්‍රයේ බුද ඉන්නේ සිව්වෙනි කොටුවේ ඉතාලම මේ තුන්වෙනි කොටුවේ ආරම්භක අංශකයේ තුල. තම මේ සිව්වෙනි කොටුවේ ආරම්භක අංශකයේ තුන්වෙනි කොටුවේ අවසාන අංශකයේ තුල. මෙතනදී මේ කේන්ද්‍රයේ හත්වැන්න අපි විභේදනය කරනකොට මේ ස්ථානීය එහාට ගියොත් එනම් මේ මහත්මිය තරම් බුද්ධිමත් කෙනෙක් නෙමෙයි තමයි විවාහයට ලැබෙන්නේ. හරි දැන් ඔබතුමා ඔය කියන කාරණාත් එක්ක මට මෙහෙම ප්‍රශ්නයක් එනවා. දැන් අපි මනුෂ්‍යයන් විදිහට විරුද්ධ ලිංගිකයන්ට ආදරය කරනවානේ. දැන් මම මගේ ප්‍රේමවන්තියකට ආදරය කරනකොට මගේ ජන්මපත්‍රය පරීක්ෂා කරද්දී කියවෙන ඒ මට අනාගතයේදී ලැබෙයි කියන ওই ජන්මපත්‍රය අනුව කියන කෙනා නෙවෙයි දැන් මම ආශ්‍රය කරන්නේ. එතකොට මම මානසික කඩාවැටෙනවානේ. එතකොට මේ හරහා මේක කොහොමද යම්කිසි විදිහකට විසඳුමක් කරා ගෙනියනවනම් කොහොමද මේ தත්ත්වය ඇති කරගන්නේ? ජ්‍යොතිෂ ශාස්ත්‍රය කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම උපදේශන සේවාවක්. මානසිකව පුද්ගලයාගේ කඩාවැටීමකට අවශ්‍ය කරනු කාරණා නෙමෙයි ഇതുලින් කියවෙන්නේ. නමුත් මෙතනදී කිව යුතු කාරණේ තමයි දැන් ඇතැම් චරිත තියෙනවා අනික් කෙනාගේ චරිතයට අනුවර්තනය වෙලා තමන්ගේ චරිතය හැඩගස්වා ගන්න පුළුවන් චරිතය. දැන් මේ මහත්මිය ඒ වගේ. මොකද මේ බුද්ධි චරිතය කියන චරිතයට නිතරම පුළුවන් අනික් කෙනාගේ අදහසට සහ මතයට අනුවර්තනය වෙලා ජීවත් වෙන්න. දැන් අපි සමහරట్లా මේ සමාජය තුළ අපි දකිනවා අපි කියන මේ මිනිහයන් මේ ගෑනිත් එක්ක හිටියට මං වගේ මිනිහෙක් නම් දත් කැඩෙන්න ගහන්න කියලා. ඒ වගේම අපි සමහර අයට කියනවා මේ ගෑණිවයි මේ මිනිහත් එක්ක හිටියට මං වගේ ගෑණියෙක් නම් මං එදාම දීගේ අතාරිනවා කියලා. නමුත් එයා දන්නව ඉන්න ක්‍රමය. දැන් එවැනි චරිත වලට අපි කියනවා බුද්ධි චරිත කියලා. බුද්ධි චරිතයේ තියෙන සුවිශේෂී වූ ලක්ෂණයක් තමයි අනෙක් කෙනාගේ චරිතයට අනුවර්තන වෙන ආකාරයට තමන්ගේ චරිතය හැඩගස්වාගෙන ජීවත් වීමේ කලාව ඉගෙන ගන්නවා. ඒ හැකියාවේ දක්ෂතාවයේ තියෙන ඇත්ත වශයෙන්ම මා දන්නා පමණින් බුද්ධි චරිතය පමණයි. ඊට අමතර තවත් විශේෂ චරිතයක් තියෙනවා ශ්‍රද්ධා චරිතය. ශ්‍රද්ධා චරිතය ඉතාමත් ශ්‍රද්ධා සම්පන්නයි. මේ නිසා තමන් නිතරම තමන්ගේ ප්‍රතිවිරුද්ධ ලිංගිකයාව තමන්ගේ සහකරු හෝ සහකාරියගේ හිත නොරිදින ආකාරයටම කටයුතු කරන්න උත්සාහ ගන්නවා. එයා කන බොන විදිහට තමන් කන්න බොන පුරුදු වෙනවා. එයාගේ හැසිරීම රටාව අනුව තමන් හැසිරෙන්න ඉගෙන ගන්නවා. අන්න ඒ නිසා මා දකින සුවිශේෂී චරිත දෙකක් අනෙක් කෙනාගේ අදහසට මතයට ගරු කරලා ජීවත් වෙන්න පුළුවන් විදිහ හැකියාවක් දක්ෂතාවයක් ඇති කරගන්නේ ඔය කියපු බුද්ධි චරිතයයි ඊට අමතරව ශ්‍රද්ධා චරිතය පමණයි. හරි දැන් ඔබතුමා ඔය කියන චරිත පිළිබඳව කතා කරද්දී විවිධ චරිත ඉන්නවා කියලා කියනවානේ බුද්ධි චරිත, ශ්‍රද්ධා චරිත තවත් මොනවද තියෙන්නේ? විතක්ක චරිත, රාග චරිත. දැන් ඔය විදිහට චරිත කීපයක් තිබෙනවා. දැන් මේ චරිත ස්වභාවයන් සියල්ලක් එකට සංකලනය වෙච්ච චරිතයක් ඉන්න බැරිද මේ ලෝකයේ තුල? දැන් කොහොම සංකලනුනොත් එක් දෙයක් ඉස්මතු වෙනවා. දැන් මම ඔබට උදාහරණයක් විදිහට කියවම නම් මේ පුටුව හෝ මේසය හැදිලා තියෙන්නේ තේජස් පඨවි වායු ආකාශ කියන පංචමහා භූතයෙන්. නමුත් ඒකේ වැඩිපුර කියවෙන්නේ පඨවි ගුණය. මේ පඨවි ගුණය කියන නිසා අපි ඒක හඳුන්වන්නේ තද දෙයක් නැත්නම් පඨවි ගුණයෙන් යුක්ත දෙයක් විදිහට. අන්න ඒ වගේ ඕනම කෙනෙක් ගාව ওই චරිත හයම තිබුණත්, චරිත හයම ගුණ තිබුණත් ඉස්මතු වෙන එලි දක්වන චරිතයක් තියෙනවා. ඒ එලි දක්වන චරිතය අනුව තමයි අපි ආව හඳුන්වන්නේ. නමුත් අනෙකුත් චරිත ගුණත් තියෙනවා සමහර අයගේ චරිත තුල. ඒක මම පිළිගන්නවා. ඔය සමහර අයගේ තියෙනවා මේ විතක්ක චරිතය සමග මේ රාග චරිතය ඉස්මතු වෙලා. ඒ චරිත දෙකම යාගේ චරිතය තුල තියෙනවා. තාර්කිකයි රාගාධිකයි. ඒ වගේ තවත් ඇතිනො බුද්ධි චරිතයක්. ඒ වගේම ද්වේෂ චරිතයක්. ඒ ද්වේෂයි බුද්ධියයි දෙක සංකලණය වෙලා. ඒ වගේ කපටි පුද්ගලයෝ වෙනවා. කපටි පුද්ගලයෝ. දැන් ද්වේෂයත් එක්ක බුද්ධිය ඇති වුණොත් මම දැන් ඔබට හානියක් කරන්න ඕන නම් මම හොඳට ප්ලෑන් කරලා කරන්නේ ඒක. දැන් බුද්ධියයි ද්වේෂයයි තියෙනවා. නමුත් එතන ද්වේෂය පමණක් ඉස්මතු වුණා නම් මම එක්වරම ඔබට හානි කරනවා. එතකොට ඔබ මේ වටේ සමාජය හැමෝම දැනගන්නවා. මෙන්න මෙයා තමයි මේ දේ හානි කරේ ප්ලෑන් කරලා වැඩ කරන අය තමයි කපටි චරිතය. ඒ කියන්නේ අර සංකල්පනේ වෙච්ච චරිතයක්. සංකල්පනේ වෙච්ච චරිතයක්. හරි. දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් අපි මේ කතා කරනවා අනාගතයේදී තමන්ට ලැබෙන සහකරු සහකාරිය පිළිබඳව අවබෝධ කරගන්න ජන්මපත්‍රය භාවිතා කරන්නේ කොහොමද කියන එක. ඒකේ විශේෂයෙන්ම ප්‍රශාන්ත් මලවිගේ මහත්මයා ප්‍රධානතම තැනක් වෙන්නේ මේ ජන්මපත්‍ර පරීක්ෂා කිරීමේදී ඔය
විවාහයේ ලං වෙන විට විවාහ පොරොන්දම් ගැළපීම කියන කිනා. එතකොට මේවන්නේ අවස්ථාවකදී කොහොමද ඔය අපි අද දවසේදී කතා කරන මාතෘකාවට මුල් තැනක් දෙන්නේ? තමන් බලාපොරොත්තුෙන් ඉන්නවනම් යම් කෙනෙක් විවාහ වෙන්න කේන්දර දෙකක් එකට ගියනලා ගලපන්න උත්සාහ කරද්දී ඔබතුමා ඔය කියන අපි මේ කතා කරන මාතෘකාවට අදාළ කරුණු කොහොමද ඒ ස්ථානයේදී විග්‍රහ කරගන්නේ? ඇත්ත වශයෙන්ම මේ පොරොන්දම කෙනකේ තේරුම පෙර සිටි අන්දම. පොරොන්දම. එන පෙර සිටි අන්දම කියන සංසාරය තුළ ඔබ කිනම් ආත්ම සංඛ්‍යාවක් අඹුසමියන් විදිහට මේ පුද්ගලත් එක්ක ජීවත් වෙලා තියෙනවද කියන එක අවබෝධ කරගන්න එක්තරා භෞතික මාධ්‍ය රටාවක් නැත්නම් ශාස්ත්‍රීය මාධ්‍ය රටාවක් තමයි මේ පොරොන්දම් බැලීමේ ක්‍රමවේදය. මේ තුළින් පුළුවන් මේ පුද්ගලයාගේ තියෙන සංසාරගත බැඳීම අඳුනා ගන්නට. ඒකට අපි අගයන් දෙනවා. ඒක ඒ දෙන්න කාලයක් තිස්සේකට ඉන්නකොට ඒ දෙන්නගේ ආකල්ප සංසාරය තුළ බැඳීම් අනුව අපිට අඳුනා ගන්නට පුළුවන්. එතකොට ඒ දෙන්නගේ චරිත දෙක බොහෝ දුරට සමානයි නම් ඒ දෙන්නම බුද්ධි චරිත නම් එක්ක දෙන්නම රාග චරිත නම් දෙන්නම මෝහ චරිත. දැන් අපි සමහර ගෙවල් වලට ගියාම අපි දකිනවා මේ ඒ ගෙදර මේ අපි යනකොට තමයි මේ පුටු උඩින් බල්ල පූසු එලවන්නේ. ඒ වගේ අපි යනකොට තමයි නිදාගන්න net එක අකුලන්නේ එළියට පේන නිසා. සමහරවිට මේ ගෙදර ගෘහණිය නාන්නේ නැහැ. පිරිසිදු කමක් නැහැ. ස්වාමියත් ඒ වගේ. හැබැයි ඒ දිනට කිසි ගැටලුවක් නැහැ. බලන් ඉන්න අපිට තමයි ඒක හරි අපල දනවන කාරණයක් වෙන්නේ. මම හිතනවා ඔබ සමාජය තුල ඉන්නම ඔය වගේ දේවල් දකින්න ඕන තරම්. ඉතින් මේක නොගැලපීම කියන්නේ රාග චර්ිතයක් තියෙන ස්වාම පුරුෂයෙක් එවැනි මෝහ චර්ිතයක් තියෙන බිරිඳක් විවාහ කරගත්තොත් ඒ නෝනා උයනදී තමන්ගේ ස්වාමි දියණිය උයනදී තමන්ට කන්නට අප්‍රසන්නයි. තමන්ට ජීවත් වෙන්න ප්‍රිය උපදවන්නේ. ගොඩක් වෙලාට මම දන්න තැන්වල තියෙන මේ නෝනා මොනවාරි යදුවම අහනවා තමුසේ මේක අත හොදලාද හැදුවේ කියලා. දත් මදින්නේ නැහැ. පිරිසිදු කමක් නැහැ. අන්නේ එවැනි චරිත සමග රාග චර්ිතයක් සම්බන්ධ වුණොත් ශ්‍රද්ධා චර්ිතයක් සම්බන්ධ වුණොත් ගත කරන්න හරි අමාරුයි. අන්නේ ඒ නිසා අපි ඒක තේරුම් ගන්න පැහැදිලි කැඩපත නැත්තම් මාධ්‍ය තමයි ජ්‍යොතිෂ ශාස්ත්‍රය. හැබැයි ඔබ එක දෙයක් මතක තියාගන්න ඕන. මේ පොරොන්දම් බැලීමෙන් කියවෙන්නේ 125ක් කරුණු පමණයි. ඉතිරි 175ක කරුණු ඒ දෙන්නගේ චරිතයට අදාළයි චරිතයට සාපේක්ෂයි. හරි. විශේෂයෙන් අද දවසේ අපි මේ කතා කරන්නේ පොරොන්දම් ගැළපීම සම්බන්ධයෙන් නෙවෙයි හිතවතුනේ. අපි අද දවසේ කතා කරන බලාපොරොත්තු වන මාතෘකාව බලාපොරොත්තු වෙච්ච ආරම්භයේ පටන් බලාපොරොත්තු වෙච්ච මාතෘකාව තමයි මේ ජන්මපත්‍රය අනුව තමන්ගේ අනාගත සහකරු සහකාරියගේ තිබෙන ස්වභාවය කොහොමද කියන එක අවබෝධ කරගන්නේ කොහොමද කියන බව. ඊළඟ ප්‍රශ්නේ දැන් අපි උදාහරණයක් විදිහට මාවම ගමුක තව පාරක්. දැන් මම මගේ ප්‍රේමවන්තියත් එක්ක විවාහ වෙන්න සූදානම් වෙලා දැන් යනවා ජන්මපත්‍ර පරීක්ෂා කරන්න. ජන්මපත්‍ර පරීක්ෂා කරන්න ගියාට පස්සේ හැබැයි ඒ වෙනකොට මම මගේ ප්‍රේමවන්තියත් එක්ක බොහොම දැඩි ලෙස ප්‍රේමයෙන් වෙලිලා ආදරණීය බවින් සුන්දර කාලයක් ගත කරන අවධියක්. දැන් ජන්මපත්‍ර පරීක්ෂා කරන්න ගියාට පස්සේ ප්‍රශාන්ත් මල්ලිගේ මහත්මයා ඔන්න ජ්‍යොතිර්වේදියා කියනවා මේ ජන්මපත්‍ර පරීක්ෂා කරලා බලලා මේක ඉච්චර ගැළපෙන්නේ නැහැ. මේක කරන්න සුදුසු නැහැ. ඔබට අනාගතයේදී ලැබෙන්නේ මේ වගේ කෙනෙක් නෙවෙයි මෙන්න මේ වගේ කෙනෙක්. දැන් එහෙම කියන එක මොනතරම් සදාචාරාත්මකද? එහෙම යම්කිසි ජ්‍යොතිර්වේදියෙක් සඳහන් කරනවද තැනකට ගියාම? කවදාවත් එහෙම සඳහන් කිරීම වැරදි. මොකද ජ්‍යොතිෂ ශාස්ත්‍රය තුළ තියෙනවා ආචාර ධර්ම. මම කවදාවත් දෙන්නේ මිත්‍ර වෙලා නම් ඉන්නේ ඒ දෙන්නට කවදාවත් වෙන් වෙන්න කියලා උපදෙස් දෙන්නේ නැහැ කවදාවත්. ඒක සම්පූර්ණ වැරදි දෙයක්. ඒක මොකද අපි පාපයක් කරගහගත්ත වෙනවා පැත්තක ඉඳලා. ජ්‍යොතිෂවේදියා අපිට යම්කිසි උපදේශනයක් දෙන්නට පුළුවන්. නමුත් මම නැවත නැවතත් කියනවා ඒ වාසනා ගුණය ඔබ ගෙනල්ලා නැත්තම් මම ගෙනල්ලා නැත්තම් අපි කොච්චර මේ ශාස්ත්‍රීය පිළිබඳව ප්‍රගුණත්වයක් දරුවත් ඒ වාසනා ගුණය අපිට නැත්තන් නැහැ. ඉතින් දැන් එතකොට ගැටලුවක් එනවා නේද? දැන් අපි හිතමු දැන් මම මගේ ප්‍රේමවන්තියගේ ජන්මපත්‍රය පරීක්ෂා කරන්න ගියාට පස්සේ ඔබ කියනවා මට ලැබෙන්න ඉන්නේ මේ වගේ කෙනෙක් නෙවෙයි වෙනත් මේ විදිහේ ස්වරූපයක් තියෙන කෙනෙක් කියලා විග්‍රහයක් කරනවා. එතකොට නමුත් අපි හිතමු මම විවාහ වෙන්නේ දැන් මම ප්‍රේමවන්තිය විදිහට ආශ්‍රය කරන මගේ ආදරණීය මේ ප්‍රේමවන්තියමයි කියලා. එතකොට ඔබේ ශාස්ත්‍රයේ බොරුවක් වෙනවා. ශාස්ත්‍රය කවදාවත් බොරුවක් වෙන්නේ නැහැ. ඔබ සැබවින්ම විවාහ වෙන්නේ ඇයත් සමග නම් ඒ කේන්ද්‍රය තුළ ඔබගේ කියවෙන පළමු විවාහයේ තියෙන ගුණය ඒ ආකාරයෙන්ම කියවෙනවා. ඔබ මිත්‍රශීලී බවක් ඇති කරගෙන આવොත් මේක ගැලපෙන්නේ නැතිනම් මේක මේ විදිය කෙනෙක් නෙමෙයි ඔබට ලැබෙන්නට තියෙන්නේ කියලා ඒකත් පැහැදිලිවම කියන්නට පුළුවන්. මේ දේ නෙමෙයි ඔබට උරුම කියලා. අපිට උරුම දෙයි කරුම දෙයි වෙන් කළ අඳුනා ගන්න මාධ්‍ය තමයි ජ්‍යොතිෂ ශාස්ත්‍රය. ඒ කියන්නේ ඒක හරියටම නිශ්චිතවම සඳහන් කරලා ප්‍රකාශ කරන්න පුළුවන් ජ්‍යොතිර්වේදින් මේ ලංකාවේ ඉන්නවද? සැබවින්ම ජ්‍යොතිෂ ශාස්ත්‍රය නිවැරදිව ප්‍රගුණ කළොත් ඒ ශාස්ත්‍රය නිවැරදිව තමන් අවබෝධ කරගත්තොත් තමන්ට යමක් ඉතා නිවැරදි කීමේ හැකියාව ලැබෙනවා. ඒක අනිවාර්ය දෙයක්. ඒක ඒ පුද්ගලයාගේ දක්ෂතාවයක් නෙමෙයි ශාස්ත්‍රීය දක්ෂතාවය. ඒ නිසා මම නිතරම කියනවා තමන් ශාස්ත්‍රය තුළින් බැබලීමට වඩා ශාස්ත්‍රය තමන් තුළින් බැබලෙන්නට ඕනේ. අද බොහෝ දෙනෙක් කරන්නේ ශාස්ත්‍රය තුළින් තමන් බැබලෙනවනේ. නමුත් තමා තුළින් ශාස්ත්‍රය බැබලෙන්නට ඕන. මේ නිසා ඇත්ත වශයෙන්ම ඔබ නිවැරදි විදිහට මේ ශාස්ත්‍රය ප්‍රගුණ කළොත් ඔබට මේ හැකියාව සහ දක්ෂතාවය ලැබෙනවා. නමුත් විශේෂ කාරණයක් තියෙනවා කියන්නට. නැවතත් මම කියනවා
පොත් බලලා ඉගෙන ගන්න පුළුවන් ශාස්ත්‍රයක් නෙමෙයි මේ ශාස්ත්‍රය. නිසි ගුරු ඇසුරක් යටතේ ඉගෙන ගත යුතු ශාස්ත්‍රයක්. හරි. තවත් ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි දැන් ගොඩක් කාලවලට මේ ප්‍රශාන්ත් මල්ලිගේ මහත්මයා ඔය ඔබතුමා ආරම්භයේදීම සඳහන් කළානේ හත්වෙනි කොටුව පිළිබඳ විවාහ ජීවිතයේ, පවුල් ජීවිතයේ ආදරය ඔය කියන කාරණාව ආදරය කියලා මම සඳහන් කරේ ප්‍රේමය කියන එක. ඔය කියන කාරණාවලට මුල් තැනක් ගන්නේ හත්වෙනි කොටුව කියලා තමයි ඔබතුමා සඳහන් කළේ. නෑ. එහෙනම් හත්වෙනි කොටුවෙන් කියන්නේ තමන්ට ලැබෙන උපස්තම්භක කර්මයේ සහයෝගය. තමන්ගේ ශෘංගාර රසය කියවෙන්නේ පස්වෙනි කොටුවෙන්. පස්වෙනි කොටුවෙන් තමයි චක්කු සෝත ගහන ජීවා කාය මන කියන ඇස කන නාසය දිව ශරීරය සහ මනස කියන ඉන්ද්‍රියන්ගේ තියෙන තෘප්තිමත් බව පෙන්වන්නේ. ඒ ඇසට රූපේනෝ නිකම්ම. කනට ශබ්ද ඇහෙනවා. ඒක කාටවත් නවත්තන්න බෑ. නහයට ගඳ සුවඳ දෙනවා. සරිත ස්පර්ශය දෙනවා. ඉබේ ලැබෙන නිකන් ලැබෙන දේ පෙන්වන්නේ පස්වෙනි කොටුවෙන්. හරි. දැන් ඔබතුමා ඔය කියන කාරණාව පැහැදිලි. කියන්නේ මම ඇහුවේ හත්වෙනි කොටුවෙන් නේද විවාහය පිළිබඳව කතා කරන්න කියලා. ඔබතුමා නෑ කියලා ඍජුව පිළිතුරු දුන්නා. දැන් නමුත් සමාජය තුළ හුඟක් වෙලාවට ඔය හත්වෙනි කොටුවේ කතන්දරයේ පිළිබඳව ලොකු මතයක් තිබෙනවා. ඒ කියන්නේ විවාහයේ පිළිබඳව කතා කරද්දී හත්වෙනි කොටුවේ කුජ, එහෙම නැත්නම් කේතු වැනි පාපග්‍රහයක හිටියොත් විවාහය ඉවරයි. ආයිතින් ඒ පිළිබඳව කතා කරලා කතා කරන දෙයක් නැහැ කියන අර ජ්‍යොතිර්වේදයේ පිළිබඳව නොදැනුවත්කමින් පෙළෙන සාමාන්‍ය ජනතාව තුළ තිබෙන මතයක් මේක. දැන් මේ පිළිබඳව ටිකක් කතා කරන එක වටිනවයි කියලා මට හිතෙනවා. අපිට ලැබිලා තියෙන කාලයත් එක්ක අපි විග්‍රහයට යමු. ඔබතුමාගේ අදහස කොහොමද? දැන් මේ හත්වෙනි කොටුවේ පාපග්‍රහයක හිටිපමණින් විවාහය අසාර්ථකද? එහෙම නැත්නම් ඊට වඩා වෙනස් වෙච්ච විග්‍රහයක් මේ තුල ගොඩනගන්න පුළුවන්ද? නෑ, හත්වෙනි කොටුවේ පාපග්‍රහයක හිටිපමණින් විවාහය සම්බන්ධ බාධකයක් දෝෂයක් නෑ. එතෙන්ට වැටෙන දෘෂ්ටි අනුව එතන තියෙන පාපයන්ට මැදිවීම අනුව අපි කියනවා පාප කර්තරී වෙනවා කියලා. ඊට අමතරව ඒ ග්‍රහයා ඉන්න ස්වරූපය අනුව තමයි ඒ විවාහ ජීවිතයේ රසාත්මක පැත්ත පෙන්වන්නේ. විශේෂයෙන්ම ඔබ බලන්න හත්වෙනි කුටියේ පාපග්‍රහය, දැන් කුජ වගේ ග්‍රහයක, රාහු වගේ ග්‍රහයක ඉන්න කේන්ද්‍ර. අනිකුත් පාප දෘෂ්ටි වලින් තොරව, පාප සංයෝග වලින් සහ මැදිවීම වලින් තොරව ඉන්නවනම් ඒ පුද්ගලයා ස්වභාවයෙන්ම රූප සෞන්දර්යයෙන් යුක්තයි. හොඳ ලස්සන සිරුරක් තියෙනවා. දැන් උදාහරණයක් විතර අපි බුද්ධ කේන්ද්‍රය ගත්තත් මේ අපි බුද්ධ කේන්ද්‍රය තුළ, සිද්ධාර්ථ කේන්ද්‍රය තුළ හත්වැන්නේ කුජග්‍රහය උච්චත්වයට පත් වෙලා තියෙනවා. බොහොම ලස්සන සිරුරක් තිබුණා. ඒකනේ නිබ්බුත පද කිව්වේ. ඉතාම ලස්සන සිරුරක්, ඉතාමත් මේ කලාත්මක සිරුරක්. ඉතින් එහෙම කෙනෙකුට පිහිටන්නේ පෙරකරන ලද වාසනා ගුණ නිසයි. හැබැයි ඒ වගේම ඒ කෙනාට බාහිර විරුද්ධ ලිංගිකයන්ගේ ආකර්ෂණ ලැබෙන වැඩි. එවිට තමන්ගේ නිවැරදි මානසික ස්වභාවයක් සහ බුද්ධිමත් ස්වභාවයක් නොතිබුණොත් ඒක නම වැරදි අතරීමේ වැඩි ඉඩකඩක් තියෙනවා. දැන් උදාහරණයක් විතර එවැනි පාපග්‍රහයෙන් පීඩා වෙලා බුදු වගේ ග්‍රහයක බලවත් වෙලා හිටුත් එයා කවදාවත් වැරදි චර්යාවකට යොමු වෙන්නේ නැහැ. ගුරු වගේ ග්‍රහයක බලවත් වෙලා හිටුත් එයා වැරදි චර්යාවකට යොමු වෙන්නේ නැහැ. නමුත් ප්‍රබල බුද්ධිය නියෝජනය වෙන ග්‍රහයෝ, ලෞකික ආශාවන් නියෝජනය වෙන ග්‍රහයෝ විපරිත ආකාර දුර්වලලා තිබ්බොත් ඒ රූපේම එයාගේ විනාශයට හේතු වෙනවා. ඒ නිසා අපි ඒක හරියාකාරව අවබෝධ කරගන්න මේ කේන්ද්‍රීය සෑම අංශයක්ම බලන්නට ඕන. මම දැන් ඔබගෙන් අහුවොත් ඔබගේ ලග්නේ මොකක්ද කියලා, ඔබ ලග්නේ කියන්නේ. නමුත් ලග්නේ තුලින් පමණක් නෙමෙයි ඔබගේ ජීවිතය විග්‍රහ වෙන්නේ. අනිකුත් තැන් තියෙනවා. දැන් ඔබගේ විවාහය ගැන ගත්තොත් හත්වෙනි කොටුව ගැන අපි කතා කරන්නේ. නමුත් අනිකුත් ස්ථාන වලින් ඒ රසයන් සහ වින්දනාත්මක ස්වභාවයන් පිළිබඳව කියවෙනවා. ඔබතුමා ලග්නේ පිළිබඳව කතා කරමු නිසා මේ අපේ මාතෘකාවෙන් පොඩ්ඩක් මට පිටපයින් හිතනවා. දැන් ගොඩක් වෙලාවට අපි මේ ලග්න පලාපල කියලා සඳහන් කරනවානේ. අපේ උදෑසන වින්දනේ උදෑසනට පෙරත් ලග්න පලාපල වැඩසටහනක් විකාශය වෙනවා. දැන් මේ හරහා කොහොමද යම්කිසි කෙනෙක්ගේ, අපි හිතමු දැන් මගේ ලග්නේ මේෂ ලග්නේ, එහෙම නැත්නම් ඔබේ ලග්නේ මකර ලග්නේ, මේ විදිහට කිව්වට පස්සේ කොහොමද මේක සමස්තයක් දෙනාට පොදුවේ බලපාන විදිහට ප්‍රකාශ කරන්නේ? ඇත්ත වශයෙන්ම ලග්නේ කියන එකේ අර්ථය ලැබුම් ගැනීම කියන අර්ථය. ලැබුම් ගැනීම නිසා තමයි ලග්නේ. මොනවද ලැබුම් ගන්නෙ? අපි චතුරාර්ය සත්‍ය දන්නේ නැති නිසා. එහෙනම් නොදැනීම නැත්නම් අවිද්‍යාව තමයි ලග්නය තුලින් පෙන්වන්නේ. එනම් පොදුවේ ගන්නකොට අපේ රටේ ජනගහනය 1,20,00,000ක් පමණ වෙනවා. ඒක දුලහින් බෙදුවම යම්කිසි අගයක් එනවා. ඒ අගය ගත්තම ආසන්න වශයෙන් 1,20,00,000ක් නම් ජනගහනය, ඒක දුලහින් බෙදුවම 1,10,000ක් වගේ නේද? එතකොට ඒ ලග්න 1,10,000ක පමණ ප්‍රමාණයක් වෙන ඒ ලග්නයේ හිමි. ඒතර පොදු පලාපල විස්තරයක් අපි චන්ද්‍රයාගේ පිහිටීම, අනිකුත් ග්‍රහයන්ගේ පිහිටීම අනුව ස්වභාවයෙන් පොදු පලාපල විස්තරයක් අපි ඒ දිනය තුළ කරනවා. ඒ තුළ විශාල සත්‍යයක් තියෙනවා. 70%ක පමණ සත්‍යයක් ක්‍රියාත්මක වෙනවා. මොකද අපි නිරන්තරයෙන් දන්නවා, අපි එවැනි වැඩසටහන් අහන අය පුද්ගලිකව කතා කරලා කියනවා මේ අද නම් මට ඔබතුමා කියපු එක හරියටම හරි ගියා, ඔබතුමා කියපු විදිහට මම කටයුතු කරන නිසා 99%න් බේරුණා කියලා කියපු අවස්ථාවන් අනන්තයි, අප්‍රමාණ තියෙනවා. මේ නිසා ඒ තුළ අපි කවුරුත් කැමති අපේ අනාගතය දැනගන්න. මං හිතන්නේ මන්ද බුද්ධිකෙක් පිස්සෙක් නොවෙන්න අපි හැමෝම කැමති අපි අනාගතය ගැන දැනගන්න. ඒ නිසා අනාගතය පිළිබඳව කියවෙන විද්‍යාවකින් අපි නිතිපතා අපි උදෑසන යම්කිසි අවබෝධයක් ගන්නව නම් ඒක තමන්ට නරකක් නැහැ, තමන්ට හොඳ මාර්ගෝපදේශනයක් මේ තුළින් කියවෙන්නේ.
නිසා ඒක වරදක් වෙන්නු කරන්නේ නැහැ. හරි දැන් ඔය ලග්නේ පිළිබඳව කතා කරමු නිසා එතනින්ම නැවතත් අපි මාතෘකාවට ප්‍රවිෂ්ටයක් ගමු නැවත වතාවක් කතා කරද්දී හුඟක් කාලවලට ප්‍රශාන්ත් මලවගේ මාත්මය දැන් ලග්නය අනුව කෙනෙක්ගේ ස්වභාවය පිළිබඳව දල වශයෙන් සඳහන් කිරීමේ හැකියාවක් තිබෙනවා. දැන් එතකොට එකම ලග්නය තිබෙන ආදරවන්තයෙක් ආදරවන්තියක් එකට මුණ ගැසුනොත් ඒ දෙදෙනාගේ චරිත ස්වභාවය එහෙම නැත්නම් ඒ දෙදෙනා හිතන පතන විදිහ ඒ දෙදෙනාගේ හැසිරීම ওই කියන කාරණාත් අර පොදුවේ ගත්තාම සමාන වෙනවා වගේ මේ ලග්න දෙකත් එකට සමාන වීම යහපත් ප්‍රතිඵලයක් ගෙන දෙන්න ඉඩ තියෙනවා නේද? ලග්න දෙක සමාන වුණොත් එක තැනක අර වශ්‍ය පොරොන්දුමේ යම් සමානත්වයක් තියෙනවා ගැළපීමක්. නමුත් එක දෙයක් තියෙනවා කිව යුතු කාරණයක් ලග්න දෙක තුල වුණත් අංශක 90 ඒ දෙන්නගේ නවාංශකෙම වෙනස් වෙනවා. ඒ සියුම් සූක්ෂම ගුණයන් වෙනස් වෙනවා. ඒතර අපි හිතමු ඒ ලග්නය තුල ඒ පුද්ගලයාගේ කේන්ද්‍රයේ දුර්වල ග්‍රහයෙක්ගේ සූක්ෂම ගුණයක් නම් ඒ තුල කියවෙන්නේ. ඒ ලග්නය තුල ගුණේ විකෘති වෙනවා. එහෙනම් දැන් අපි උදාහරණයක් ගත්තොත් තුලා ලග්නය තුල තියෙන සමබර ගුණය විකෘතතාවයට පත් වෙනවා. ඒ සූක්ෂම බලය යම් විදිහකින් සෙනසුරු ග්‍රහයා වගේ යෝගකාරක ග්‍රහයකින් නැත්නම් සිකුරු වගේ ලග්නාධිපති ග්‍රහයකින් නියෝජනය වෙලා ඒ ග්‍රහයා පීඩාවට නැත්නම් දුර්වලතාවයට පත් වුණොත් ඒ ලග්නයේ ගුණය විකෘති වෙනවා. ඒතර මේ පුද්ගලයා හැසිරෙන්නේ ලග්නයේ තුල තියෙන ගුණයට අනුරූපව නෙමෙයි. ඔය කියන සමබර ගුණයක්වත් ඔය තියෙන සාධාරණ මතවාදයන්වත් නම්යශීලී ගුණයක්වත් එක්තරා විදිහකින් ශ්‍රද්ධාධික ගුණයක්වත් ඒ තුල කියවෙන්නේ නැහැ. ඒ තුල විෂම ගුණයක් කියවෙන්නේ. නමුත් ඔහුගේ සහකාරියට ඒ ලග්නයේ නිවැරදි ගුණය ක්‍රියාත්මක කරන සූක්ෂම බලයක් ලග්නේ බලයක් නම් ක්‍රියාත්මක වෙන්නේ ඇය තුළ තියෙන ඒ ගුණ. ඒතර දෙන්න එකම ලග්නේ වුණත් දෙන්නගේ මෝහය යටපත් කිරීමේ ගුණය, භාවනාවේ ශක්තිය, අවිද්‍යාව යටපත් කිරීමේ ගුණය, චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධය වෙනස් ආකාරයක් ගන්නවා. ඒ නිසා මතක තියාගන්න ලග්න දෙක සමාන වුණා කියලා ඒ පුද්ගලයාගේ චරිත ගුණ සමානත්වයකට පත් වෙන්නේ නැහැ. හරි. ආදරණීය විවාහ ජීවිතයක් ගත කරන්න හොඳ සහකරුවෙක් සහකාරියක් තෝරගන්නකොට ඔබට ජ්‍යෝතිෂ්‍යමය ඇසින් බලලා යම්කිසි තීරණයකට එන්න අවශ්‍ය කරන පසුබිම ගොඩ නැගුණයි කියන විශ්වාසය අපිට තිබෙනවා. අපි තවත් දවසක මේ මාතෘකාව තෝරාගෙන තව ටිකක් විග්‍රහාත්මක ඇසින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හේතුව තවත් මේ මාතෘකාව පිළිබඳව කතා කරන කතා ගන්න ගොඩක් දේවල් තිබෙනවා. අපිට අදට ලැබිලා තියෙන කාලේ අවසානයේ ඔබතුමන් බොහොම ස්තුතියි. ආයුබෝවන් කියලා. ආයුබෝවන්. සාමාන්‍යයෙන් අපි උදෑසන මේ අසුබ දේවල් කතා බහ කරන්න කැමති නැහැ. නමුත් අපි ඇත්ත කතා කරන්න ඕනේ. විශේෂයෙන්ම වගකීතු මාධ්‍ය ආයතනයක් විදිහට හිරුනාලිකාව ඔබත් එක්ක හැමදාමත් සමීපයෙන් කටයුතු කරන නාලිකාවක්. ඒ නිසා ඔබට ජීවිතයට දැනුවත් කරන්න යම්කිසි දෙයක් තියෙනවා නම් එය සත්‍යයක් නම් අනිවාර්යයෙන් මේ වාර්තා කරන්න අපි පසුබටවන්නේත් නැහැ. දැන් සමහරකට අපි ගෙදරින් එළියට යනකොට අපි කියනවා අපිම සමහරකට කියනවා උදේට ගිහිල්ලා හවසට එනකන් අපේ ජීවිතෙත් විශ්වාස නැහැ කියලා. ඇයි අපිට එහෙම කියන තත්ත්වෙට පත්වලා තියෙන්නේ? ගොඩක් වෙලාවට අපි මහමගට ගියාම පාරට ගියාම අපිට යම් කිසි දේවල් වෙන්නට පුළුවන් කියලා අපිට දැන් දැඩි විශ්වාසයක් හිතේ තියෙන නිසා. විශේෂයෙන්ම මේ අනතුරු මහමාර්ගයේදී සිද්ධ වෙන අනතුරු පිළිබඳව දැන් සමීක්ෂණ වාර්තාවලින් හෙළවෙන තොරතුරු අනුව එන්න එන දැන් මාර්ග අනතුරු වැඩි වෙලා තියෙන්නේ. කොතනද මෙතන වැරද්ද? ඒ කියන්නේ යම්කේ කො අපේ වැරද්දක් වෙන්න ඕනේ, එහෙම නැත්නම් මේ මහමාර්ගයේ වෙන්න ඕනේ, නැත්නම් මහමාර්ගයේ තිබෙන වාහනවල වෙන්න ඕනේ, පදිකයන්ගේ වෙන්න ඕනේ. දැන් වැරද්ද කාගේ වුණත් දැන් වෙලා තියෙන්නේ එන්න එන්නම බොහොම සංවේදීවුවත් අපිට වාර්තා වීමේ ප්‍රබලතාවය වැඩි වෙලා තියෙනවා. එහෙමනම් අපි අද බලාපොරොත්තු වෙන බ්‍රහස්පතින්දා විශේෂයෙන්ම වින්දනී උදෑසනින් මේ කටයුතු සම්බන්ධව ක්‍රියා කරන ආයතනය සම්බන්ධ කරගෙන මොවුන්ගේ කාර්යභාරය සහ අපේ වගකීම සම්බන්ධව කතා කරන්න. අපි අද සම්බන්ධ කරගෙන තියෙන්නේ ප්‍රවාහන සිවිල් ගුවන් සේවා අමාත්‍යාංශය යටතේ තිබෙන මාර්ග ආරක්ෂාව පිළිබඳව ජාතික සභාව. ඔවුන් තමයි මේ මාර්ගයේ සිද්ධ වෙන්නා වූ අනතුරු පිළිබඳව මහමාර්ග සරසුම් කිරීම පිළිබඳව වගකීම දරන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධව සාකච්ඡා කරන්න සජීවීව අපි සම්බන්ධ කරගත්ත මාර්ග ආරක්ෂාව පිළිබඳව ජාතික සභාවේ ගරු සභාපතිතුමන් වෛද්‍ය සිසිර කෝදාගොඩ මහත්මයා ආයුබෝවන් සුභදසනකවතුමාට. ඒ වගේමයි මොරටුව විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථික ආචාර්ය ආචාර්ය එච්.ආර්. පසිඳු අපි සම්බන්ධ කරගත්ත මේ පිළිබඳව තව දුරටත් ඔබට විස්තර කතා කරන්න. ආයුබෝවන් සුභදසන. මම මුලින් කිව්වා වගේ දැන් එන්න එන්න මාර්ගයේ තිබෙන අනතුරු වැඩි සහ එන්න එන්න අපිට මාධ්‍ය තුලින් ලැබෙන මේ සංවේදී පුවත් වැඩි. මම කැමති ඔබතුමාගෙන් ඉස්සෙල්ලාම මේ කාර්යභාරය ගැන කතා කරනත් කලින් ඇයි මේ ප්‍රවණතාවය වැඩි වෙලා තියෙන්නේ කියලා දැනගන්න. මාර්ග අනතුරු වැඩිවීම
අපේ රටේ අපි බලාපොරොත්තු වෙනවට වඩා වැඩි වේගයෙන් අනතුරු හා මියම් වැඩි වෙලා තියෙනවා. කොච්චර වැඩි වෙලා තියෙනවද කිව්වොත් මේ වෙනකොට අපේ රටේ හැම පැය 3කට සැරයක් කොයි හරි තැනක කවුරු හරි මැරෙනවා මේ හදිසි අනතුරක් නිසා. එතකොට දවස් 2කට පැය 48කට විතරවත් දරුවෙක්ගේ ජීවිතෙත් අහිමි වෙනවා. ඒ වගේම කහිරේනොත් කහිර කියන්නේ හොඳටම ආරක්ෂිත තැන මේ මාර්ගය හරහා යන්න ඒකත් දින 7කට 10කට සැරයක් එක පුජ්‍යලයක ජීවිතයෙන් සමු ගන්නවා. ඉතින් මේ තත්ත්වයේ යටතේ ඇත්තටම අපේ රටත් දැන් ලෝකයේ අනිත් රටවල් මුහුණ දෙන අභියෝගයටම මුහුණ දීලා තියෙනවා. ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානය බොහොම පැහැදිලිවම කියනවා මේ ලෝකයේ ඊළඟට මේ දරුණුවටම අපිට මුහුණ දෙන්න තියෙන අභියෝගය තමයි මාර්ග අනතුරු වලින් මිනිස්සු මේ යන එක වළක්වන්නේ කොහොමද කියලා. ඒකෙත් ගත්තහම ආසියාවේ තමයි මේක වැඩිම මට්ටමක තියෙන්නේ. මේ වෙනකොට ලෝකයේ බටහිර රටවල් බොහොම වැඩි මරණ සංඛ්‍යාවක් තිබුණ දැන්ට දශක දෙකකට ඉස්සෙල්ලා ඒගොල්ලෝ ඒක ක්‍රමානුකූලව අඩු කරගෙන ඇවිල්ලා තියෙනවා. නමුත් දැන් අපේ ආසියාකරයේ ඒක වැඩි වෙගෙන යනවා. ගිය අවුරුද්දේ විතරක් අපේ රටේ මාර්ග අනතුරු නිසා 2801ක් මැරුණා. ඒ කියන්නේ ගෙවිච්ච අවුරුදු 10ේ වැඩිම මරණ සංඛ්‍යාව පෙන්නුම් කරේ 2015 දී. දැන් අද අපි මේ කතා කරන මැයි 6 වෙනිදා වෙනකොට අපි ගෙවිච්ච මාස 4 ඇතුළතදී 940ක් මිය ගිහිල්ලා තියෙනවා අප්‍රේල් 30 වෙනිදා වෙනකොට මාර්ග අනතුරු නිසා. ඉතින් මේක දිනෙන් දින මේ අනතුරු වලින් මැරෙන සංඛ්‍යාව වැඩි වෙනවත් එක්කම පේන දේ තමයි වැඩියෙන්ම මේ යන්නේ පදිකයෝ. මහමග ගමන් කරන අයයි, යතුරු පැදියවල ගමන් කරන අයයි, ත්‍රිරෝද රථවල ගමන් කරන අයයි. මේ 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 මාර්ග අනතුරු වලින් මේ යන මේ ප්‍රමාණය පහුගිය අවුරුදු කිහිපෙම හැමදාම මේ කණ්ඩායම තුන තමයි වැඩියෙන්ම මිය ගිහින් තියෙන්නේ අපේ රට. දැන් අපි උත්සාහ කරන්නේ මේක කොහොමද අවම කරන්නේ? ඒ අවම කරගන්න අපි මොනවද කළ යුත්තේ? ඒකට ජනතාව මොන විදිහට දායකත්වයක්ද අපිට ලබා දෙන්න ඕන කියන පැත්ත තමයි අපි දැන් මේ දවස්වල විමසිලිමත් ක්‍රියාත්මක වෙමින් ඉන්නේ. ඔව්. පැහැදිලි සභාපතිතුමනි, දැන් මාර්ග අනතුරු වල ප්‍රවණතාවය පැහැදිලි, කවුද මේට ලක්වන්නේ කියලා පැහැදිලි. එහෙමනම් කොහොමද මේක අඩු කරගන්නේ කියන කාරණාව තමයි සාකච්ඡා කරන්න ඕනේ. කොහොමනත් ඔබට ඔබේ මතකය ටික දවසකට අරගෙන යනවා නම් නැවතත් යාලෙත් ඔබේ මතකය අවදි කරනවා නම් අපි හිත සසල කරන පොතක් අපිට මාධ්‍ය තුලින් වාර්තා වුණා. විශේෂයෙන්ම මේ ඉතාමත්ම සංවේදී පොතක් බවට පත් වුණා. තරුණ දියණියන් දෙදෙනෙකුගේ ජීවිතය අකාලේ අහිමි වුණා දුම්රිය අනතුරක් නිසා. ඉතින් ඔබට යලිත් මේ සිද්ධිය මතක් කරමින් මේ සිද්ධිය හා සම්බන්ධව කාරණා කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා අපේ හිරු නාලිකාවේ හැමෝටම දැන. හැමදාමත් බොහොම විශ්වාසයෙන් නර්මන අපේ හිරු පුවත් ඔස්සේ ඒ ප්‍රවෘත්තිය වාර්තා කළේ මෙන්න මේ ආකාරයට. දෙහිවල වාසලපාර පෞද්ගලික හෝටලයක ඊයේ රාත්‍රියේ පැවති උපන්දින සාදයකට සහභාගී වීමට ගිය සිසුවියන් දෙදෙනෙකු අනතුරට ලක් වුණා. මරදාන සිට දකුණු කලතුර බලා දහපන වූ දුම්රිය ඔවුන් ගැටී තිබුණේ දුම්රිය මාර්ගය හරහා ගමන් කරනවත් සමගයි. මෙම අනතුර CCTV කැමරා පද්ධතියක මෙලෙස සටහන්ව තිබුණා. මේ අහිමි වෙන්නේ අපේම දරුවෝ. මේ දරුවෝ පිළිබඳව කොයිතරම් දෙමාපියෝ සිහින මවමින් මොවුන්ට අධ්‍යාපනය ලබා දෙමින් සිටිනවාද. ඉතින් මෙවන් දේ පිළිබඳව අපිට මින් මතුවට අහන්න දකින්නට නොලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මා කැමති මේ සිද්ධිය සම්බන්ධ නොවුනත් මේ දේ සම්බන්ධව ඔබ දකින්නේ කොහොමද? මේ සිද්ධිය ආශ්‍රිතව තිබෙන්නා වූ හේතුව? ඔය ඇත්තටම මේ සිද්ධිය පිළිබඳව මේක වෙන්න ඉස්සෙල්ලා ඉඳලා පහුගිය මාස කීපෙම අපේ මේ සමීක්ෂණ වලට අදාළ වෙච්ච එක දෙයක් තමයි මේක. මොකද මේ හදිස්සි අනතුරු වැඩිවීමට බලපාන හේතු මොකක්ද කියන එක. එයින් එක හේතුවක් හැටියට අපි දැකපු දෙයක් තමයි මෙන්න මේ ජංගම දුරකථන භාවිතා කරමින් වාහන ධාවනය කිරීමයි. මහමග හරහා යනකොට ජංගම දුරකථන භාවිතා කරමින් යෑම ඇත්තටම අපේ රටෙත් ආසියාවෙත් දකුණු ආසියානු කලාපයේ බොහෝ මරණවලට හේතු බවට පත් වෙලා තියෙනවා. අපි මේ වෙනකොට මේ පිළිබඳව නීති සකස් කරමින් පවතින්නේ මේවා අවම කරන්න නීතිමය ප්‍රතිපාදන කොයි විදිහටද සකස් විය යුත්තේ කියන එක ගැන. මොකද ජංගම දුරකථනයක්
දුකින් යනකොට ඒක වාහනය අපදවනකොට ඒක කණේ තියාගෙන යනකොට ඒකෙන් ලැබෙන සංඥාව පණිවුඩයේ ඔස්සේ ඔහුගේ ක්‍රියාකදාමිය සම්පූර්ණයෙන් මානසිකව වෙනස් වෙනවා. එතකොට ඒ ලැබෙන පණිවුඩෙත් එක්ක ඒ වගේම ඔහුට රියදාවනයේදී ඉදිරියේ ගමන් කරන අය සංඥාවල් මහා මාර්ග පිළිබඳ තියෙන දැනුම එතකොට මතුවට පේනවා මිසක් ඔහුට මානසික පැත්තෙන් ඒක ග්‍රහණය කරගන්න බැරි වෙනවා. ඉතින් ඒක තුළ ඒ පුජ්‍යලයාගේ රියදාවනය නොසලකිලිමත් රියදාවනයක් අපරක්ෂාකාරී රියදාවනයක් බවට පත් වෙනවා. ඉතින් දැන් බොහොම අය කියනවා ඊළඟට දැන් අපි ඒක කණේ ගහගන්නේ නැහැ අපි වයර්ලස්ව අපි පාවිච්චි කරනවා දැන් ඒක අතේ තියා. ඒකනොත් ඒ දෙයම තමයි වෙන්නේ. ඒත් එන්නේ ඒ වගේම පණිවිඩයක්. Tamanට වේගය ආවේගය ඇති වෙන විදිය පණිවිඩයක් ආවොත් ඇත්තටම ඔහුට ක්‍රමානුකූලව රියපදවගෙන යන්න බැරි වෙනවා. දැන් මේ තරුණයන් දෙන්නටත් උනේ ඒ නිසා තමයි. එයා වෙනත් පණිවුඩයකට සවන් දෙමින් ඒ දෙන්න ගමන් කරනකොට ඔහුන්ට මතක නැතෙනවා මේ දුම්රිය පාරේ දියන්නේ දුම්රියක් එනවද මේක දෙපැත්ත අපි බලන්න ඕනද කියන බොහෝ දේවල් ඔවුන්ට අමතක වෙනවා ඔවුන්ට ලැබෙන සංඥාවලුත් එක්ක ගමන් කිරීම නිසා. ඇත්තටම මේක ඉදිරියේදී මේ தත්ත්වය එයි කියලා අපි දැන්ට මාස ගානකට ඉස්සෙල්ල ඉඳන්ම අපි මේ සඳහා මේ අවශ්‍ය වෙන පසුබිම නිවැරදි කරගන්න ක්‍රියාත්මක වෙමිනුයි හිටියේ. ඉතින් ඒ අවස්ථාවක තමයි මේ මරණය සිද්ධ වුනේ. මේක හොඳම උදාහරණයක් අපේ හැමෝටම වගේ කහයිර පාර හරහා මාරු වෙනකොටත් බොහෝ දෙනෙක් මේ විදිහටම තමයි දුරකථනයේ කණේ තියාගෙන මාරු වෙන්නේ. මේ වගේ වෙලාවට ඇත්තටම ඔවුන්ට එක පැත්තක් බලනකොට අනිත් පැත්ත ගැන පැනීමක් නැහැ. ඒ එන පැත්තම බලාගෙන අනිත් පැත්තට යනවා. දැන් මම අතුරු ප්‍රශ්නයක් අහන ඔබතුමාට යන්නට කලින් දැන් ওই සිද්ධිය සම්බන්ධව කතා කරොත් පොලිස් වාර්තාවලින් හෙළි වී තිබෙනවා නේද මෙය එවැනි අවස්ථාවක් නෙවෙයි කියලා. ඒ කියන්නේ එහෙම ජනගම දුරකථනයත් එක්ක සම්බන්ධ වෙලා නැහැ. මේගොල්ලෝ නොසලකලිකම නිසා මේ සිද්ධිය වුණා කියලා ඔය බය පිළිබඳව ඔව් මෙහෙමයි. ජංගම දුර මේ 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 ගැන තවමත් විධිමත් පරීක්ෂණ මේ ක්‍රම කිහිපයක් ඔස්සේ පැවැත්මින් යන එක මුලින්ම බලනවා නම් දුම්රිය මාර්ගයේ ගමන් කිරීම සම්පූර්ණයෙන් තහනම්. ඔව් ඒක දැන් එතනදීම පළවෙනි දේම කඩ වෙලා තියෙනවා. ඔව් ඊළඟට අර දුරකථන භාවිතය පිළිබඳව තවම හරියටම ස්තර නිගමනයකට රාත්‍රී කාලේ දර්ශන තිබෙන CCTV නිසා ඒ පිළිබඳව මේ වෙනකොට විවිධ පැතිකඩ ඔස්සේ පරීක්ෂණ පැවැත්වගෙන යනවා. ඔව් කෙසේ වෙතත් ඔබ කියන්නේ යම් කිසි දෙකින් කලින් කිව්ව හේතු වෙන්නත් පුළුවන්. නොසලකලිකම කොහොමද කෙසේ වෙතත් රේල් පාරක් හරහා ඒ වගේ අනාරක්ෂිත ආකාරයෙන් යන්නට බැහැ කියන නිගමනයේ ඔබ ඉන්නේ. කොහොම වුණත් මෙවැනි තරුණ දූ වරුන් පුතුන් සිටින අම්මා වරුන් ගෙනilla සිටින්නේ මේ දරුවන් පිළිබඳව මීට වැඩිය සැලකිලිමත් වන්නේ කියලා. මොකද මේ ගෙදරින් පිට වෙන දරුවා පිළිබඳව ඔබ අවබෝධයක් නැත්නම් ඔවුන් කොහටද යන්නේ මොනවද කරන්නේ කවුද ඇසුරු කරන්නේ කියන දේ පිළිබඳව ඔබ වගකීම පිළිබඳව අපි නැවතත් හිතලා බලන්න ඕන කාලයක ඉන්නේ. ඒ නිසා ඔබේ අවධානය මීට වැඩිය යොමු වේවා කියන ප්‍රාර්ථනාවත් අපි ළඟ තියෙනවා. මකමැති ඔබතුමාගෙන් දැන් මේ ප්‍රශ්නට යන අපි දැන් අපි දන්නවා මේ මාර්ග ආරක්ෂා පිළිබඳව කතා බහ කරන වගකීම් දරණ ආයතනයත් එක්ක අපි කතා බහ කරන්න කියලා. නමුත් මකමැති මාර්ග ආරක්ෂා පිළිබඳව ජාතික සභාවේ කාර්යභාරය පිළිබඳව බොහොම කෙටියෙන් අපිට හැඳින්වීමක් කරනවා නම් මාර්ග ආරක්ෂා ජාතික සභාව මම හිතන්නේ මීට අවුරුදු 4කට 5කට කලින් ක්‍රියාත්මක වුණේ ඇත්තටම 50ක් මගින් ප්‍රධාන කාර්යභාර 10ක් පමණ ඒ පනතේ ඇතුළත් කරලා තියෙනවා. ප්‍රධාන මුලින්ම මූලික වෙන්නේ මාර්ග ආරක්ෂා පිළිබඳ ඒ උපදෙස් අදාළ ආයතන පොලිසිය මහා මාර්ග අධිකාරිය සබ විවිධ ආයතන තියෙනවා මේ සම්බන්ධ ආයතන ඒ සඳහා නිර්දේශ නිකුත් කරනවා. ඒ වගේම මාර්ග ආරක්ෂා පිළිබඳ ජාතික සභාවට වගකීමක් තියෙනවා මාර්ග ආරක්ෂා පිළිබඳව පරිදේශන ඒ දත්ත එකතු කිරීම. ඒ විදේශ රටවල ඒ හා සම්බන්ධ ආයතන එක්ක ඒ පරිදේශන කරලා ඒගොන් සාකච්ඡා කරලා මේවා අපේ රටේ ආරක්ෂාව දියුණු කරන්නේ කොහොමද කියන ඒ කටයුතු කිරීම ඒ කාර්යභාරයත් ජාතික සභාවට තියෙනවා. ඒක තමයි ප්‍රධාන වශයෙන් මේ ජාතික සභාවට තියෙන කාර්යභාරයන් දෙක. අර නිර්දේශ නිකුත් කිරීම තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. මොකද අපිට එහෙම නීතිමය බලතලයක් නැහැ අනිත් ආයතන හරහා ඒ ක්‍රියාත්මක කරන්න. අපිට පුළුවන් නිර්දේශ නිකුත් කරන එක තමයි ප්‍රධාන වශයෙන්. ඔව්. කොහොම වුණත් මේ සියලු දේ මීට වැඩිය අපි වගකීමෙන් විශේෂයෙන්ම මේ ආයතන තිබුණ ඵලියට මේ ආයතනවලට වගකීම් දීලා අපිට එයින් බැහැර වෙන්න බෑ. මේ සියලු දේ අපේ අතෙත් තියෙනවා. අපේ ලොකු වගකීමක් තියෙනවා. පාර අධ්‍යාපික මුද පරිසමෙන් යන්න ඕනේ. අපි කොහොමද පාර පරිසමෙන් පයින් ඕනේ. රේල් පාරක් ළඟදී අපි කොහොමද අපේ වගකීම් දරන්න ඕනේ කියන දේ සම්බන්ධව. අපි ඒ ගැනත් කතා කරමු. නමුත් අපි දැන් මේ වෙලාවේ සූදානම් වෙන්නේ ඔබේ අවධානය යොමු කරන්න පසුකීය කාල සීමාව තුළදී මේ පුවත්පත්වල වාර්තා වෙච්ච අනතුරු සම්බන්ධව ගෙනෙන්නව කෙටි සටහනක්.
අපි මේ රියනතුරු මේ වාර්තා මේ කෙටි සටහන දැක්කත් අපිට දැක්ක දෙයක් තමයි මතුවෙච්ච කාරණාවක් තමයි බොහෝ වෙලාවට වැඩි අනතුරු වලට ලක් වෙලා තියෙන්නේ බොහොම මේ මධ්‍යම පාන්තික ජනතාව අඩු ආයදම් ලැබි ජනතාව තීරෝද රථ වෙන්න පුළුවන් මෝටර් සයිකල් වෙන්න පුළුවන් අනිත් මේ අපි කියන සාමාන්‍ය යතුරු පැදි වෙන්න පුළුවන් දැන් මේ මේ මිනිස්සුන්ට මෙහෙම දේවල් වුණාම සමහරක් වෙලාවට එයාලා හොඳට පාරේ ගියත් එන වාහනේ අනාරක්ෂිත වෙනවා නම් ජීවිතේ නැති වෙනවා. ඒ වගේ සිද්ධි ඕන තරම් තියෙනවානේ. බීමත්වරිය පැදූ මෝටර් රථ යතුරු පැදි හප්පගෙන ගිලා තියෙනවා. තීරෝ රථ යට කරගෙන ගිලා තියෙනවා. පාරේ ඉන්න පදිකයන් යට කරගෙන යනවා. දැන් මේ සාමාන්‍ය මිනිසුන්ට මේ වගේ ප්‍රශ්න එනකොට ඔවුන්ගේ ජීවිත පිළිබඳව දරන වගකීම මොකක්ද? දැන් සමහරව අප්පලා දාලා යනවා. වාහනේ හොයන්නත් නැහැ. ඒගොල්ලෝ යම් යම් බලවේග මගින් ඒවා යටපත් කර ගන්නවා. නමුත් මේවා පීඩා විඳින්න සාමාන්‍ය ජනතාව. ඒතර ඔවුන්ගේ ජීවිතවලට මොකක්ද දෙන වගකීම සහතිකේ? මෙහෙමයි දැන් ඇත්තටම මේ මහමග අනතුරු වලදී රියදුරත් වග කියන්න ඕන අවස්ථා වගේම පදික වේදිකාවේ ගමන් කරන අය හා මහමග ප්‍රයෝජනෙට ගන්න අනිත් අපේ සිවිල් වැසියනුත් වග කියන්න ඕන අවස්ථා ගොඩක් තියෙනවා. දැන් කොහොම වුණත් ඔය මේ දැන් ඔය ඔබතුමිය කියපු ආකාරයට වාහනයක හප්පලා ඒ එයාව මහමගදී ජීවිතේ නැති කරලා දාලා ඊට පස්සේ නීතිමය පැත්තෙනුත් වසන් වෙලා එහෙම අර වාහනය පලා ගියෝතින් ඇත්තටම අර පුජ්‍යලයා නිසා ඒ මුළු පුජ්‍යලයාගේම පවුලම අසරණ තත්ත්වයට පත් වෙන. දැන් ඔය තත්ත්වය අපේ රටේ තියෙනවා. මේ වෙනකොට දැන් ලංකාවේ සිදුවන මරණවලින් මාර්ග අනතුරු වලින් සිදුවන මරණවලින් 100%ට 70%කට වැඩි පිරිසක් අඩු ආදායම් ලබන අය. මේක මුළු ආසියාවේම තත්ත්වෙත් මේක තමයි. ආසියා කරේම අඩු ආදායම් ලබන අය තමයි වැඩිම මේ මරණ සංඛ්‍යාවට හිමිකම් කියන්නේ. එතකොට ඒ අතරිනුත් ලංකාවේ බලපුවාම මේ මේ මියගිය 70%ක් විතර ඒ සංඛ්‍යාව ගත්තම ඒ පවුලේ ගෘහ මූලිකයා. ඒ කියන්නේ ලංකාවේ වැඩියෙන්ම මිය යන්නේ මාර්ග අනතුරු වලදී පිරිමි අය. දැන් ගිය අවුරුද්දේ මාර්ග අනතුරු 2801 මාර්ග අනතුරුෙන් 2801ක් මිය ගියා. එයින් 1892ක්ම පිරිමි අය. එතකොට මේ මුළු පවුලක් නඩත්තු කරගෙන ඉස්සරහට ගෙනියන මේ ශක්තිය තමයි නැති වෙන්නේ. ඉතින් අපි මේ ගැන මේ සෑහෙන අපේ ආයතනයේ විමසිලිමත් වෙනවා. දැන් අර විදිහට හප්පලා පලාගෙන ගිහිල්ලා නීතිය රැහැන්ටත් යටත් කරගන්න බැරුව වෙන මොනකෙන්වත් සහනයක් නොලැබෙනකොට ඔවුන්ට උසාවියෙනුත් සහනයක් ගන්න බෑ, රක්ෂණයෙන් සහනයක් ගන්නත් බෑ. දැන් අපි මේ වෙනකොට ඒ වගේ සාමාන්‍ය ජනතාව රක්ෂණයක් අරගෙනත් නැහෙනේ. ගොඩක් වෙලාවට රක්ෂණය කියන එක ඒ මිනිස්සු සමහරු ඒ කියන්නේ ඒ විශේෂයට යන්නේම නැහැ. ඒක එහෙමනම් කොහොමද ඔබ ආයතනය තුලින් ඒ වගකීම දරන්නේ? නෑ, ඒක තමයි මම මේ පැහැදිලි කරන්නේ. දැන් වාහනයක හැප්පුවාම දැන් ඒ වාහනය රක්ෂණය කරලා තියෙනු නම් උසාවිය හරහා වන්දි මුදල කිල්ලීමේ හැකියාව තියෙනවනේ. දැන් ඒකත් නැහැනේ වාහනය හප්පලා පලා ගියපුවාම. එතකොට ඔවුන් අසරණයි. දැන් අපි කරන්නේ එහෙම අයට ඒ කවුරු හරි කෙනෙක් එහෙම මිය ගියොත් ඒ අය වෙනුවෙන් ඒ පවුලේ ජීවත් වෙන අයට රුපියල් 1,02,000 මුදලක් අපි දෙනවා. එතකොට තුවාලක් වුණොතින් හදිසියෙන් තුවාල කරලා පලා ගිහිල්ලා තිබුණොතින් රෝහල් ගත කරන්න වුණොත් අපි ඒ අයට රුපියල් 100,000 වන්දි මුදලක් ගෙවනවා. දැන් මේ වෙනකොට අපි හැම අවුරුද්දක් පාසාම ওই දේ කරගෙන යන. දැන් ගිය අවුරුද්ද වෙනකොට ඒක ඉතා ඉහළ මට්ටමකට ඇවිල්ලා තියෙනවා. දැන් අද වෙනකොට ඒ වගේ වන්දි ඉල්ලුම් පත්‍ර 80ක් විතර මේ අවුරුද්දේ මේ මාස 4 වෙනකොට අපිට ඇවිල්ලා තියෙනවා. නමුත් අපේ පරමාර්ථය මේක වැඩි කිරීම නෙමෙයි. මේ වන්දි ගෙවන එක වැඩි කරලා වන්දි ගෙවන ප්‍රමාණය වැඩි කිරීමනේ අපිට අවශ්‍යතාවය වෙන්නේ. අර රියදුරන් ඔයිට වඩා මානුෂිකත්වයෙන් යුතුව කටයුතු කරන විදිහට ආකල්ප වෙනස් කරලා තමන් අතින් රියට කෙනෙක් හැපුණා නම් එහෙම දාලා අර සතෙක් සිව්පාවෙක්ගේ දාලා යන්නේ නැතුව තමන්ගෙන් විය යුතු ඒ අවස්ථාවේ කරන යුතුකම් වගේම කරන මහත්මා රියදුරු පැලැන්තියක් එක පැත්තකින් බිහි කරන්න. අනිත් එක ආරක්ෂිත විදිහට මහමගේ ගමන් කරන මගීන්ට ඒ අවශ්‍ය වෙන පහසුකම් සකස් කර දීම කියන ඔය ක්‍රියාවලිය දෙක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. දැන් නම් අර පාරේ දාලා යන ක්‍රමයේ ගොඩක් අඩු වෙලා තියෙනවා CCTV කැමරා නිසා. කතා බහ කරමින් ඉන්නේ මාර්ග ආරක්ෂාව පිළිබඳ ජාතික සභාවත් එක්ක. ඒ සභාපතිතුමා පැමිණ සිටිනවා. ඒ වගේමයි විශේෂයෙන්ම මහමාර්ග සැලසුම් කිරීමේදී ඇතිවන තත්ත්වයන් පිළිබඳවයි ජ්‍යෙෂ්ඨ කතිකාර්තතුමා HR පසිඳු ආචාර්යතුමන් අපි සම්බන්ධ කරගෙන තියෙන මේ ගැන විග්‍රහ කරන්න.
කොහොම වුණත් අපි ඔබට මේ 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 සාකච්ඡාව අරගෙන ඉන්නේ යම් යම් දර්ශන එක්. එතකොට ඔබට ටිකක් ලැබෙන අවබෝධය වැඩි කියලා අපි විශ්වාස කරනවා. තවත් දර්ශන කිහිපයක් අපි සෝදානම් කරන් ඉන්නවා මේ රිය අනතුරු සම්බන්ධව. නමුත් සංවේදී පිලිස මේ නරඹන්නට එපා කියලා අපි මතක් කරනවා. ඔබට එය දරා ගන්නට බැරි නම් එවැනි දර්ශන ඔබ දකින්න කැමති නැත්නම් මේ රූපරාව බලන්න එපා. අනෙක් පිරිසට පුළුවන් මේ බලලා යම්කිසි අවබෝධයක් තමන්ගේ හිතට ගන්න. මේ ඔබ දැක්කේ පිටරට දර්ශන එහෙම නෙවෙයි, ශ්‍රී ලංකාව තුල සිදුවෙච්ච රිය අනතුරු. ඉතින් මේව බලලා අනේ මෙහෙම වුණා නේද කියලා කතා බහ කරන්නත් නෙවෙයි පෙන්නුවේ. මේව සිදුවෙනවා නම් අපි පාරපයිනේ, අපි වාහනේ මේ පදවාගෙන යන්නේ. එහෙමනම් මේව සිද්ධ වෙන්නේත් අපි අය අතරින්ම නේද කියලා අදිෂ්ඨානයක් අරගෙන ඒව අඩු කරගන්න යම්කිසි අදහසක් ගන්නයි මම කැමතියි ඔබකින් දැනගන්න. දැන් අපි හැමදාම පදිකෝ වැඩි කරනවා, වාහන පදවන අය වැඩි කරනවා. සමහරක් වෙලාවට මේ මහා මාර්ගයේ තිබෙන අවදානම් නිසාත් අපි අනතුරට ලක් වෙනවා. මට මතකයි මිට මාස කිහිපයකට කලින් තවෙන සිද්ධි වාර්තා වුණා. මහා මාර්ගයේ තිබෙන යම් යම් අනාරක්ෂිත තත්ත්වයන් නිසා ඒවට ඇදගෙන වැටිලා කොන්දට හානි වෙලා කකුල් කැඩිලා මෙන්න මේ වගේ. දැන් එහෙමනම් දැන් තිබෙන මාර්ග ආරක්ෂාව පිළිබඳව ඔබ කල්පනා කරන ඔබ ආයතනයේ මෙවැනි දේවල් කොහොමද සිද්ධ වෙන්නේ? මේ නඩත්තු කිරීම ක්‍රියාකාරීද, සැලසුම් කිරීමේදී මොන වගේ අඩුපාඩුකම්ද සිද්ධ වෙන්නේ? සභාත්තුමා කිව්වා වගේ තිබ්බ අනතුරු වලින් මරණයට පත්වෙච්ච පිරිස් බැලුව 130ක් විතර පදිකයෝ. ඉතින් අපිට කියන්න බෑ ඒ 130ම නොසැලකිලිමත්කම නිසා හෝ පදිකයන්ගේ වැරදි නිසා සිදුවෙච්ච මරණ කියලා. යම් කිසි දුරකට මේ ඒ මාර්ගවල තිබ්බ අඩුපාඩුත් ඒවට බලපාන්න නැති. ප්‍රධාන ප්‍රශ්න තමයි දැන් අපි දන්නේ නැහැ ඇත්තට මොකද්ද මේකට හේතුව කියලා. මේක මාර්ගයේ වෙච්ච ප්‍රශ්නයක්ද, පදිකයාගේ නොසලකිලිමත්කමද? දැන් CCTV කැමරා එකක් වගේ තිබ්බොත් අපි දන්නවා. හැබැයි මට මතකයි මීට මාස කිහිපයකට කලිනුත් වාර්තා වුණා එක් තරුණියක් ඇදගෙන වැටුණා මෙහෙම. මම කියන්නේ සමස්තයක් වශයෙන් දැන් එහෙම එවිඩන්ස් හරි පේනවා නම් අපිට කියන්න පුළුවන් මේ කාගේද ප්‍රශ්නේ කියලා. නමුත් අපි දැනගන්න ඕනේ අපේ තියෙන මාර්ග පද්ධතියේ අනතුරු වෙන්න කලින් මොනවද ආරක්ෂිත නැති තැන්, මොනවද අනතුරුට ලක් විය හැකි තැන්, ඒ වගේ අධ්‍යයනයක් වෙන්න ඕනේ. එහෙම වුණාම තමයි අපිට කලින්ම සැලසුම් කරලා ඒ තැන්වලට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න පුළුවන් සමාදනය කරලා. එහෙම නැතුව අපිට කිව්වොත් හැමදෙස්සෙම මේ මාර්ගයේ තියෙන ප්‍රශ්නයන් නිසා හෝ පදිකයන්ගේ තියෙන ප්‍රශ්නයන් නිසා හෝ මේ අනතුරු වෙන්නේ කියලා ඒක වැරදි. මොකද අපි ඇත්තටම දන්නේ නැහැ මොකාගේද හේතුව, මොකද්ද හේතුව කියලා. ඔබ මම ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ දැන් එහෙමනම් මාර්ග සැලසුම් කිරීමේදී කොයි විදිහටද මේ දේවල් සිද්ධ වෙන්නේ? ඒක තමයි එතන තමයි මම එන්නේ. දැන් මාර්ග සැලසුම් කිරීමේදී දැන් අපි සාමාන්‍ය අපි ඩිසයින් ස්ටෑන්ඩඩ්ස් තියෙනවානේ. ඒ ඩිසයින් අනුව කරනවා නම් ගොඩක් වෙලාවට ඒ තියෙන ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ප්‍රශ්නයක් ඇති වෙන්න විදියක් නැහැ. නමුත් අපි ප්‍රායෝගිකව අපිට ඉඩ කඩන් ලබා ගැනීම, ඉඩම් ගන්න අත්පත් කර ගන්න ඕනේ පළල් කිරීමට ඒ ප්‍රශ්න එනවා. සමහර විට ඒ නිසි ආකාරව පදිකයන්ට ඒ තැන් අධික අවශ්‍ය පදික වේදිකා පදික මාරු ලබා දෙන්න නොහැකි වෙනවා. ඉතින් එහෙම ප්‍රායෝගික ගැටලු වෙනවා. අපිට ඒක හින්දා අපේ ක්‍රමවේදයක් තියෙනවා රෝඩ් සේෆ්ටි ඔඩිට් එකක් කියලා. පිටරටත් සෑම බොහෝ රටවල ඒක ක්‍රියාත්මක වෙනවා. තුන්වෙනි පාර්ශ්වයකින් මාර්ගය සැලසුම් කරන පාර්ශ්වයෙන් නෙමෙයි, තුන්වෙනි පාර්ශ්වයකින් ස්වාධීන පාර්ශ්වයකින් ගිහිල්ලා බලනවා මේ මාර්ගයේ වෙන්න පුළුවන් අනතුරු වෙන්න පුළුවන් ස්ථාන මොනවද කියලා. එතකොට පුළුවන් සැලසුම් කරන කට්ටියට නැවත වරක් ගිහිල්ලා ඒවට පිළියම් යොදන්න. ඒක දැන් ක්‍රියාත්මක වුණා ළඟදී ලෝක බැංකුව ආධාර යටතේ ගාලුපාර සංවර්ධනය කරා බැලිබන් හන්දියේ සිට පානදුර දක්වා. ඒ වගේම මීගම පාර සංවර්ධනය කරා. බොහෝ ගැටලු අපිට ඒ රෝඩ් සේෆ්ටි ඔඩිට් කරලා निराකරණය කරගන්න පුළුවන් වුණා. නමුත් මම කියන්නේ ඔක්කොම ගැටලු निराකරණය කරගත්තා කියලා. නමුත් 80%ක් විතර අපිට තිබ්බ ප්‍රධාන ගැටලු අඩු කරගත්තා. ඒකෙන් ඒ පාරවල් වල විශේෂයෙන් ඒ දියුණුව ඒ ආරක්ෂාව වැඩි කිරීම සිදුලා තියෙනවා. අනතුරු අඩු වෙලා තියෙනවා. ඉතින් ඒක මං හිතන්නේ ඒ සිලෙක්ට් ඒ කියන්නේ එක පාරකට දෙක පාරවල් දෙකකට නෙමෙයි සමස්තයක් වශයෙන් ප්‍රධාන පාරවල් සිරදේට සිදු වෙන්න ඕනේ. ඒක මේ ප්‍රොජෙක්ට් එකක් කරන්න කලින් විතරක් නෙමෙයි මං හිතන්නේ වාර්ෂිකව හෝ අදාළ ඒ කාල පරාසයත් තෝරාගෙන ඒ ප්‍රධාන පාරවල් වලට අවශ්‍ය රෝඩ් සේෆ්ටි ඔඩිට් කරොත් ඉතින් අපි දැනගන්න පුළුවන් මෙන්න මේ පාරවල් තමයි අවදානම් සහගත, මේ පාරවල්ට අවශ්‍ය සංවර්ධන කටයුතු ඒ පිළියම් යොදන්න ඕනේ. ඔව් ඒ කියන්නේ ඒක කලින් හඳුනාගෙන ඒ දේවල් කළ යුතුයි. අනිත් රටවල එක වෙනවා. ඉතින් අපේ
සම් අපේ ගොඩක් වෙලාට World Bank ADB projects වල ඒ පාරවල් වලට ඒ road safety audit එකක් කරනවා. ඉතින් ඒ පාරවල් අපි දැකලා තියෙනවා සෑහෙන ප්‍රගතියක් තියෙනවා මාර්ග ආරක්ෂාව සම්බන්ධ. ඔව්. දැන් මට මගේ පෞද්ගලික අධ්‍යයනය තියෙනවා මම දැන් මේ දවස් තුනකට කලින් මා ස්ථානෙත් කියන්නම් කඳාන කපුවත් දුම්රිය හරස් මාර්ගය ආසන්නයේදී මාර්ග සංඥා එළිය නිකුත් වුණා රාත්‍රී කාලේ රාත්‍රී 10ට පමණ වගේ. නමුත් විනාඩි මම දැන් විනාඩි 10කට 15 වැඩි ප්‍රමාණ කාලයක් මම රැඳී හිටියා. දුම්රිය ගමන් කරන්නෙත් නෑ. නමුත් පාර රේල් පාර හරහා දාන්නත් බෑ වාහනේ. ඒකර මේ වන් අවස්ථාවවලදී බොහොම අපහසුතාවයටපත් වෙනවා. දැන් කොතනද වැරද්ද? මේ තාක්ෂණික ගැටලුවක්ද? දැන් මේ මාර්ග සංඥා එළිය නිකුත් කරන්නේ වාහනේ නවත්තන්න. කියන්නේ දුම්රියක් යනවා කියන දේ පෙන්නන. නමුත් දුම්රිය ගමන් කරන්නෙත් නෑ. අපිට යන්නත් නෑ. අපිට ඒ වගේම ගන්නත් බෑ. මෙන්න මේ වගේ දැන් මේ මාර්ග සංඥාවල තිබෙන ගැටලු කොහොමද හඳුනගන්නේ? මේක ඇවිල්ලා ඇත්තටම කියනවා තාක්ෂණෙත් එක්ක සම්බන්ධ දේවල්. දැන් ඔබතුමාත් රාත්‍රී කාලයේ නෑ මේ අවස්ථාවේ. ඒකට සම්බන්ධ නිලධාරුත් ඒ වෙලාවේ නැහැ. එතකොට දැන් මේ වගේ ගැටලු කොහොමද හඳුනගන්නේ? යම්කිසි විදියකින් එවැනි අක්‍රීයතාවයක් සිද්ධ වෙනවා. නමුත් විනාඩි 20කට පස්සේ වාහනේ දැම්ම මේ දාන සිද්ධ වුණා. තව කෙනෙක් බල්ලා මේකට සහයෝගය දැක්කුවා. නමුත් ඊට පස්සේ විනාඩි 3කට විතර පස්සේ කෝචියක් ගියා. ඉතින් මේක ලොකු මේ අවදානමක් නේද? ඔව්, ඇත්තටම මේ දැන් ඔබට ඔය කියන කාරණේ ඇත්තටම ඒක එකක් අනතුරුදායකයි. අනිත් එක තමන්ට තියෙන ආරක්ෂිතභාවය නැතිවීම. ওই වගේ ගැටලු කීපයක් සිද්ධියත් එක්ක මතුවෙනවා. මම මේ දැන් මේ සිද්ධිය අද ගිය ගමන්ම දුම්රිය සාමාන්‍ය අධිකාරීතුමාව දැනුවත් කරනවා මේ වගේ සිද්ධියක් වුණා කියන එක. මේ ඇත්තටම මෙවැනි අතපසුවීම් ඉඳලා හිටලා හෝ තවමත් අපේ රටේ සිද්ධ වෙනවා. ඔව්. ඉතින් ඒක නිසා ඒ වගේ අවස්ථාවලදී මිනිසුන්ට තමන්ගේ ජීවිතෙන් වන්දි ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේක තමයි දැන් අපේ උත්සාහය. ඒක තමයි මේ වගේ අවස්ථාවන් එන්නේ නම් මේවා අඩු කරලා මේ වගේ ගැටලු තියෙන තැන් निराකරණය කරලා මේ වගේ මිනිසුන්ට තියෙන අනාරක්ෂිතභාවය හැකිතරම් දුරට අඩු කරලා ආරක්ෂිත තත්ත්වයට ගේන්න තමයි අපි සකස් කරගෙන යන්නේ දැන්ට මේ වැඩපිළිවෙල් රාශිය. දැන් අර ඉස්සෙල්ලා කතා කරා වගේ අර හැවුවා මේ මහා මාර්ගයේ තියෙන ওই තවත් එක එක අනතුරුදාය කියලා. මේක ඇත්තටම මේ අපේ මේ මාර්ග ආරක්ෂක ජාතික සභාව මේ ශේෂ්ත්‍රයට අදාළ ආයතන රාජ්‍ය ආයතන 16ක් ඒකාබද්ධ කරලා හැදිච්ච ආයතන. දැන් අපි මේ වෙනකොට ඒකයි මේ පළාත් පාලන අපේ රටේ තියෙන මහා මාර්ග එක එක ආයතන වලට බෙදිලා තියෙනවා හදන්න වගකීම්. සමහර ඒවා මාර්ග සංවර්ධන අධිකාරියට, සමහර ඒවා ඒ ප්‍රදේශ වල නගර සභාවට, ඊළඟට පළාත් සභාවට, ප්‍රාදේශීය සභාවට ওই මට්ටමින් කියලා. ඉතින් ඒ නිසා මේ වයිදී මේ වගකීම් එකින් එක වෙනස් වෙලා කියන තියෙනවා. දැන් අපි උදාහරණයක් ගත්තොත් පාරක් හදන්න කැඩුවොත් ඒ කඩපු ටික අස් කරන්නේ නැහැ. එතකොට එතනට ගල් ටික ගෙනල්ලා දැම්මොත් ඒ ඉතිරි ටික එතනින් ඉවත් කරන්නේ නැහැ. වත් වැදගත්. දැන් ඔය වෙලාව හරියට වෙලාවට වැඩ කරන්න නැතුනේ. නම් වෙලාව පරක් වෙලා ගියාමත් ඔය කඩිමුඩි යන්න ගිලත් ඔයගෙ දිවල් වෙනවා. ඒ නිසා වෙලාව අනිවාර්යයෙන්ම අපි අවධානයෙන් ගිනවනේ. ඔව්, සරලව මේ කතා කරා. ඉතින් ඒක නිසා මේ මාර්ග ආරක්ෂාවයි ජනතාවගේ ආරක්ෂාවයි කරන්නම් ඇත්තටම අපි මේ ඔක්කොම ආයතන එකට එකතු වෙලා බැඳිලා වගකීමකින් මේ කාර්යභාරය කරන්න ඕනේ. ඉතින් ඒ මට්ටම පසුබිම තමයි අපි මේ වෙනකොට සකස් කරගෙන යන්නේ. ඒ සාමූහිකත්වය තුළ මම හිතන අපිට ලබා දෙන්න පුළුවන් ප්‍රතිඵල ප්‍රමාණය ගොඩක් වැඩි. දැන් අර මහා මාර්ගයේ ඔබතුමිය කියපු විදිහට අර දුම්රිය වෙනුවෙන් මේ දිනවල දැන් අලුතෙන් සංඥා පද්ධති නවීන තාක්ෂණයට අනුව සකස් කරපේවා දුම්රිය මාර්ගයට හඳුන්වාගෙන දෙමින් යනවා මේ වෙනකොට. එතකොට පැරණි තාක්ෂණයේ තියෙන අඩුපාඩු ගොඩක් එතකොට මගහැරිලත් යනවා. ඔව්, මම හිතන්නේ එහෙම මොකක් හරි ක්‍රමවේදයක් එන්නට ඕනේ. මොකද මිනිසුන් කාර්යබහුලයි, හැමෝම මේ අර මේ යන ආර්ථිකයත් එක්ක දුවනවා. ඉතින් කීයක් හරි හම්බ කරගන්න ඕනේ, පවුල ශක්තිමත් කරගන්න ඕනේ, දියුණු වෙන්න ඕනේ, මේවනේ ඔළුවේ තියෙන්නේ. ඒ නිසා හැමෝගෙම ජීවිත හරිම වටිනවා නේද? කොයි තරම් අපි උපත ලබලා අපේ ජීවිතේ බලාපොරොත්තු එක්ක ඉස්සරහට යන්නේ අඩු වයසෙන් අකාලීමේ යන නෙවෙයි. එහෙමනම් අපේ ජීවිතේ යම්කිසි බලාපොරොත්තුවක් තියෙනවා. නමුත් අර එතුමා කිව්වා වගේ මේ මාර්ග ආරක්ෂාව පිළිබඳ ජාතික සභාව තිබ්බයි කියලා එතුමා සභාපතිතුමයි කියලා මේ කාටයුතු ඔක්කොම කරන්න බෑ. පැය 24 පුරා අපේ පස්සෙන් ඉන්නත් බෑ. එහෙමනම් මේ සියලු දෙනාම එක්කාසු වෙලා මගේ වගකීම, ඔබේ වගකීම,
එතුමන්ගේ ආයතනවල වගකීම මේ සියලු දෙනාගේම වගකීම හරියට අවබෝධ කරගත්තොත් මට හිතෙනවා අර අනිත් රටවල වගේ පාරේ හැමතැනම අපිට පොලිස් නිලධාරීන් යොදවන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මේ අපේ රටේ නෙමෙයි අඩියෙන් අඩිය පොලිසියෙන් ඉන්නේ නමුත් අනිත් රටවල මාර්ග නීති වලට ඔවුන් විනය ගරුක වෙලා ඒවට ගරු කරමින් යන නිසා මං හිතන්නේ තවත් කෙනෙක්ගේ සහාය අවශ්‍ය වෙන්නේ නැති ඒ තැනට අපේ තැන අපේ රට ගේන්න පුළුවන් නම් එතන තමයි අපේ ජයග්‍රහණය. ස්තුතිවන්ත වෙනවා සභාපතිතුමනි ඒ වගේම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා බොහොම කෙටි කාලයක් තුලදී වුණත් අපි බලාපොරොත්තු වෙන්නේ මේ සීලු කාරණා කතා කරනට වැඩිය යම්කිසි අවබෝධයක් ඔබට ලබා දෙන්න මාර්ගයේ අනතුරු අඩු කරගන්න ඔබේ අපේ වගකීම සම්බන්ධව. එහෙමනම් අපි මේ කතා බහට සමුදෙන ගමන් අපි පුංචි විරාමයකට යන සූදානම් වෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම ලබන බ්‍රහස්පතින්දත් නිවන් රාජ්‍ය ආයතනයක් සම්බන්ධ කරගෙන කතා බහ කරන්නට. එහෙමනම් අපේ වැඩසටහනෙම අපි සමුගන්නයි සූදානම් වෙන්නේ. හැබැයි හෙට උදෑසනත් අපේ පිරිසේනවා බොහෝ ඔබේ ජීවිතයට වැදගත් දේවල් අරගෙන ආදරණීය වින්දනීය උදෑසන තුලින්. එහෙමනම් අපි ගිහිල්ලා එන්න. ආයුබෝවන් සුබ දවසක්.